සියලු දෙනා ආදරෙන් පිළිගන්නවා. රයිට්. අපි කොටසක් හොඩේ මම තාම සද්ද ඇහෙනවා. මොකද මේ ඉස්කෝලේ බෑන්ඩ් ප්‍රැක්ටිස් කරනවා කියලා ආරංචියක් ආවා. මනෝලි ඒත් එක්කම මෙත්සරණි ඒගොල්ලෝ අද මේ බෑන්ඩ් ප්‍රැක්ටිස් හොයන්නේ දඩබඩ ගල ගහනවා. ඇහෙනවනේ ඒක බිත්තියක් කඩනවා වගේ ඇහෙන්නේ නේද? ඒ යාළගේ බෑන්ඩ් එක තමයි. රයිට්. එතකොට අද වාසුරු ඉන්නවා අනුජ ඊළඟට හිමාල හිරුණ මල්ෂානි මේකලා ඊළඟට ප්‍රවීන් සසින්දි සෙනෝත් තමයි දැනට නම් ඉන්නේ. මොකෝ දන්නේ සමහරලාට ටයිම් එක පොඩක් අපිට ඇඩ්ජස්ට් කරගන්න වෙයි. මම කිව්වා ඉස්කෝලේ වල පන්ති දැම්මොත් එහෙම පොඩ්ඩක් තව ටිකක් මම පස්සට ගන්නවා. උදාහරණයක් විදිහට 4 ඉඳන් 6 වෙනකන් වගේ චුට්ටක් ගන්න try එකක් දෙන්න. මොකද අපි කොහොමත් 20ක් 22ක් විතර වගේ ඉන්නවා. නමුත් අද ඒකේ භාගයක්වත් නැති නිසා එහෙම ගැටලුවක් වෙයි. කොහොමත් ඊට පස්සේ අපි බලමු පෙබරවාරි මාසේ මම උත්සාහයක් පුළුවන් වෙයි. ෆිසිකල් ක්ලාස් උත් පටන් ගන්න පුළුවන්. ඉතින් මම ෆිසිකල් පටන් ගත්තට ඔන්ලයින් එකක් දෙනවා. ඉතින් ගැටලුවක් තියෙනවා නම් එහෙම ඔන්ලයින් එකේ ඒ ක්ලාස් ටික කරන්නත් පුළුවන්. රයිට්. ඒත් එක්කම තව දෙයක් කියන්න ඕනි. ඔයාලගේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔය යාළුවන්ට මුදල් ගෙවීමේ ගැටලුවක් තියෙනවා පොඩ්ඩක් දෙමව්පියන්ට කියන්න මට පොඩ්ඩක් කතා කරන්න කියලා. රයිට්. එහෙමත් කියන්න. මොකද තියෙනවනේ නේද? එක එක ආර්ථික අපහසුතා තියෙනවනේ. එහෙම මම අර අසාධාරණකම් කරන්නේ නැහැ. පන්තියෙන් නැතුව ඉන්න එපා. ඉතින් පොඩ්ඩක් කියන්න. නිකන් අර කියන්නෙම නැතුව ඉන්න එපා. පොඩ්ඩක් කියන්න මෙන්න මේ ගැටලුව නිසා තියෙනවා කියලා. ඒතර මම මේකේ ඒක මාක් කරගන්න පුළුවන්. එහෙම කියලා ඔක්කොම කරන්න යන්නත් එපා. ඉතින් ඊට පස්සේ ආර්ථික අපහසුතා තියෙනවා කියලා. හරි. එහෙනම් අපි පාඩම් ටික කතා කරමු. මං හිතන්නේ දීර්ඝ නිවාඩුවක් ආපහු සැරයක් නේද? දවස් 4ක විතර වගේ ටිකක් නිවාඩුවක් හම්බ වෙනවා. හෙට සහ ඊළඟට සඳුදා. ඉතින් ඒකත් හොඳයි නේ. ආයෙත් ඉඳලා ඊළඟට ආපහු පෙබරවාරිත් මං හිතන්නේ 3 වෙනිදා හා 4 වෙනිදා ආපහු පටන් ගන්නවා උසස් පෙළ විභාග. ඒතකොට ආයෙත් දවස් මං හිතන්නේ 20ක් 22ක් විතර ආපහු නිවාඩුවක් හම්බ වෙනවා. කොහොම වුණත් ඔය වෙනකොට අපිට සිලබස් එක ඉවර කරන්න වෙනවා. රයිට්? ඒකත් කරන්න ඕනි. රයිට්. ඒතකොට පෙබරවාරි මාසෙ මම ටිකක් වැඩිපුර දවස් ටිකක් පන්ති කරනවා. ඒ කියන්නේ අමතරව. හරි. අමතර දවස් ටිකක් කරලා අපි විෂයන් ටික ඉවර කරලා 10 වසරේ පාඩමක් දෙයක් අනිවාර්යයෙන්ම මේ වෙනකොට පටන් ගන්න වෙනවා. මොකද නැත්තම් අපිට 10 වසරේ තියෙන පාඩම් 32ක්. ඒතකොට ඒ 32 කවර් කරන්න අමාරු වෙනවා. රයිට්. එහෙනම් අපි යමු අපි කතා කර හිටියේ සම්භාවිතාවය කියන පාඩම 24ද පාඩම? ඔව් නේ. 24 වෙනි පාඩම. ඉතින් මට මේ හෝම්වර්ක් දාලා තියෙන්නේ මෙන්න මේගොල්ලෝ තමයි දාලා තියෙන්නේ බලන්න. මේ තියෙන්නේ හිමාල සෙනෝත් සමාධි ප්‍රවීන් හිරුණ සසින්දි බාසුරු මේකල අනුජ. ඒතර මෙත්සරණ සාමාන්‍ය හෝම්වර්ක් කරනවා. මෙත්සරණි මනෝලි ඒගොල්ලෝ කරනවා. තිසුම් සඳලි තාම ඇවිල්ලා නැහැ. මල්ෂානි මට හෝම්වර්ක් ටික දාලා නැහැ. හිමාය මට දැන් සති දෙකක් එක දිගට හෝම්වර්ක් එවලා නැහැ. දැන් අද තාම නැහැ. මං ආවොත් අද දැන් එයා වේටින් රූම් එකට දානවා. මොකද එයා ගිය සතියේත් මට එවලා තිබ්බේ නැහැනේ. රයිට්. ඒක නිසා ඕනේ යාළුවෝ පොඩ පණිවිඩය දෙන්න. හෝම්වර්ක් එක මට අනිවාර්යයෙන්ම ඕනේ කියන එකත් මතක් කරන්න ඒගොල්ලන්ට. රයිට්. එහෙනම් අපි බලමු හෝම්වර්ක් ටික. අභ්‍යාස චුට්ටක් කියන බලන්න. කීයද අභ්‍යාසේ? 10 24 3 රයිට්. ඔන්න අනුජත් මට මේ තිසුමුත් මට හෝම්වර්ක් ටික දාලා තියෙනවා. රයිට් මං තිසුම් වෙනවත් මේ පැත්තට දාන්න. ඔය කලින් දාහන් කොල්ලෝ. හරි. අන්තිම වෙනකන් ඉන්න එපා. රයිට්. මේගොල්ලෝ තමයි දාලා තියෙන්නේ. මම දැන් බලා ඉන්නේ කවුද අපේ හිමායා තමයි කරලා නැත්තේ. සංදේශ් තාම ඇවිල්ලා නැහැ. හරි. 24 1 24 2 සහ 24 3 අභ්‍යාස තමයි දීලා තින්නේ. අපි එහෙනම් ඒ ටික බලමු. රයිට් 24 1 2 3 හතරත් කරන්න කිව්වනේ. හතරත් කරන්න කිව්වා හතරත් බලමු. රයිට්. එච්චර අමාරු ටිකක් නෙමෙයි මේ අභ්‍යාස නන්නේ. මට පොඩ්ඩක් දෙන්න මම අභ්‍යාස ටික ගන්න. අපි අද මේ පාඩම ඉවර කරමු. දැන් ඉස්කෝලවල මොනවද දෙන පාඩම් මේ ගාන වගේ යනවද? තාම මේ හරියට ආවේ නැද්ද? නෑ සර්. තාම නෑනේ. රයිට්. එහෙම වුණොත් හොඳයි නේ. නැත්තම් අපි පාහු කරලා ගියොත් එම් ඉවරයි. රයිට්. හරි මෙන්න අපි මේ අභ්‍යාස ටික බලමු. මම හිතන්නේ ස්ක්‍රීන් එක ඔයාලට ෂෙයා වෙලා තියෙන්නේ. ඔයාලා හරි වැරදි දාගන්න. රයිට්. මේක කියන්නේ මොකද්ද? සසම්භාවී සහ සසම්භාවී නොවන කියන එක.
සසම්භාවී පරීක්ෂණයේ අපි දැන් චුට්ටක් අපව මතක් කරත් පාඩම දැන් සමහරලාට ගිය සතියේ ඉන්න නැතුව ඇති සමහර අය සසම්භාවී පරීක්ෂණයක ලක්ෂණ තියෙනවා මොනවද ලක්ෂණ මට එක එක කියන්න බලන්න සසම්භාවී පරීක්ෂණයක ලක්ෂණ මොනවද කෝ එකම තත්ත්වයන් යටතේ පරීක්ෂණ අනාවා ගන්නක් කිරීමට හැකි right පරීක්ෂණේ නැවත නැවත කරන්න පුළුවන් එකම තත්ත්වයක් යටතේ පරීක්ෂණේ නැවත නැවත කරන්න පුළුවන් very good පරීක්ෂණය නැවත නැවත කරන්න පුළුවන් ඔන්න එකක් කිව්වා තව පරීක්ෂණයෙන් ලැබිය හැකි ප්‍රතිඵල සියල්ලම පරීක්ෂණය කිරීමට පෙර කිව හැකි වීම. right ලැබෙන්න පුළුවන් ප්‍රතිඵල සියල්ල කලින් කියන්න පුළුවන් සියල්ලම කලින් කියන්න පුළුවන් කලින් කිව හැකි වීම right good දෙන්නෙක් දෙකක් කිව්වා තව එකක් කොල්ලෝ ඔකේ හැකි ප්‍රතිඵලය පරීක්ෂණ කිරීමට පෙර නිශ්චිතවම කිව නොහැකි වීම very good right ලැබෙන ප්‍රතිඵලය right ලැබෙන ප්‍රතිඵලය පරීක්ෂණයට පෙර හරියටම කියන්න බෑ අපිට අනුමානයක් විතරයි කරන්න පුළුවන් ලැබෙන ප්‍රතිඵලය පරීක්ෂණයට පෙර නිශ්චිතවම කියන්න බෑ very good තව එකක් තියෙනවා කිව ලැබෙන ප්‍රතිඵලවල රටාවක් අපේක්ෂා කළ නොහැකි වීම. අන්න හරි මේ ප්‍රතිඵලවල රටාවක් ලැබෙන්නේ නැහැ right ප්‍රතිඵලවල රටාවක් නොමැති වීම right ඔන්න ඔය ලක්ෂණ තියෙනවා නම් මතක තියාගන්න ඕවට අපි කියන්නේ සසම්භාවී පරීක්ෂණ කියලා right ඕවට අපි කියනවා සසම්භාවී පරීක්ෂණ කියලා right එහෙනම් අපි බලමු මේක මොනවද සසම්භාවී වෙන්නේ මොනවද සසම්භාවී වෙනවද නැද්ද කියලා බලමු වෙනවා නම් හරි නැත්නම් නැහැ එකේ සිට හතර තෙක් අංක යෙදූ සමබර චතුස්තලයක් සමබර කියද්දී අපි දන්න හැම පැත්තම සමානයි උඩ දමා මේසය ස්පර්ශ කරන පැත්ත සටහන් කිරීම. එතකොට ධාතු කැටයක් උඩ දැම්මට පස්සේ අර මේසය ස්පර්ශ කරන පැත්ත සටහන් කිරීම කියද්දී ඒක සසම්භාවී පරීක්ෂණයක්. ඒක හරි. ඊළඟට එකම වර්ණයේ සර්වසම පබළු ඇති බෑගයකින් අහඹු ලෙස පබළුවක් ඉවතටගෙන එහි පාට සටහන් කර ගැනීම. එකම වර්ණය තියෙන්නේ. එහෙනම් ඉතින් අපි දන්නවනේ දැන් රතු පාටම තියෙනවා නම් අපි දන්නවා ඊළඟට ගන්න එක අනිවාර්යයෙන්ම රතු එකක් වෙන්නේ කියලා. නේද? ඒ කියන්නේ ලැබෙන ප්‍රතිඵලය හරියටම කියන්න පුළුවන්. එහෙනම් මේක සසම්භාවී පරීක්ෂණයක් නෙමෙයි. ඒක වැරදි. ඊළඟට නිශ්චිත ඉලක්කයකට බෝලයක් එල්ලකොට ඉලක්කයට වදීද යන්න තීරණය කිරීම. දැන් ඔය මේකලා එහෙම නෙට් බෝල් ගහනවනේ. මම දැක්කා මේක නෙට් බෝල් ප්‍රැක්ටිස් කරද්දී අර තියෙනවා ඔහොම රවුමක්. රවුමට බෝලේ දානවා. ඉතින් ඕක වැටුනේම නැහැ. මම දැක්ක 50 පාරක් විතර බල බල හිටියා වැටුනේම නැහැ. නේද මේකලා? බොරුවට කිව්වේ ආනන් එහෙම නැහැ. හරි. එතකොට ඒක අපිට කියන්න පුළුවන්ද බැරිද? ඒක සසම්භාවී. ඒක සසම්භාවී. ඒක සසම්භාවී පරීක්ෂණයක්. මොකද අපි දැන් ඔය අර බාස්කට් බෝල් හරි නෙට් බෝල් හරි බෝලේ දැම්මහම අපිට කියන්න බෑ මේ බෝලේ හරියට වැටෙන්නත් පුළුවන් නොවැටෙන්නත් පුළුවන්. කොච්චර දක්ෂ කෙනෙකුණත් එහෙම වෙන්න පුළුවන්. අනික රටාවක් නැහැ. එක්කෙනෙක් දාද්දි වැටෙනවා අනිත් එක්කෙනා දාද්දි ඒ රවුමෙන් එළියට යනවා. එහෙම නැහැ. ඒතකොට ඒක සසම්භාවී පරීක්ෂණයක්. ඊළඟට රාබු ඇට පහක් සිටුවා එයින් දින 5ක් ඇතුළත පෙරෝහණය මේ පෙරෝහණය කියන්නේ පැලවෙනවා කියන අදහස. පැලවන බීජ ගණන සටහන් කර ගැනීම. ඉතින් මම රාබු ඇට 5ක් හිටුවොත් සමහරවිට ඇට පහම හරියන්නේ නැති වෙයි. ඔකේ අර පුස් ඒවා තියෙනවා. පැලවෙන්නේ නැති ඒවා තියෙනවා. දවස් 5ක්නේ සමහරවිට එක දවසක් පැලවලා ඊළඟ දවසේ මැරෙන්න පුළුවන් ඒවා තියෙනවා. ඊට පස්සේ මම ආපහු රාබු ඇට 5ක් වෙන තැනක හිටවනවා. එතකොටත් මම දවස් 5කට පස්සේ බලනවා පැලවෙලා තියෙන ප්‍රමාණය. එතකොට ඒක කලින් එක වගේ නෙමෙයි. අපිට කියන්න බෑ නේද? සමහරවිට පහම පැලවෙන්න පුළුවන්. සමහරවිට එකක් මැරෙන්න පුළුවන්. සමහරවිට පැල දෙකක් මැරෙන්න පුළුවන්. මං එහෙම හැදුවොත් එහෙම පැල ඔක්කොම ටික මැරලා යනවා. ඒකයි වැඩි. right. එහෙම අර තියෙන අත්ගුණය කියලා තියෙනවනේ. සමහරට පැල හිටවන්න ටිකක් අමාරුයි. right. එතකොට මේක සසම්භාවී පරීක්ෂණයක් තමයි. ඒක සසම්භාවී පරීක්ෂණයක් තමයි. right. ඊළඟ එකට යමු අපි. මම මේක පල්ලෙහාටම යන්නම්. right. මෙන්න ඊළඟ එක. යතුරු තුනක් ඇති යතුරු කැරල්ලකින් අහඹු ලෙස යතුරකින් දොරක් විවෘත වේදයි බැලීම. ඒක මොකද වෙන්නේ? යතුරු තුනක් තියෙනවා.
එක වගේම යතුරු කියලා හිතන්නකෝ. එහෙම හිතන්න වෙන්නේ ඈ. එතකොට අපි දොර අරිනවා නේද? ඕක ඔයාලට ගෙතරදී වෙනවනේ. දැන් ඉබ්බෙක් එහෙම අරින්න දුන්නොත් එහෙම කොච්චර පුරුදු වුණත් 10 පාරක් අර යතුරු මාරු කරන්න වෙන වෙලාවල් තියෙනවානේ. එතකොට ඒක මොකද වෙන්නේ? සසම්භාවී පරීක්ෂණයක්. මොකද යතුරු තුනක් කියද්දි මේකෙදි මතක තියාගන්න ඕනේ විවිධ යතුරු තියෙන්නේ කියලා. එකම යතුරු නෙමෙයි. විවිධ යතුරු තියෙන්නේ. එතකොට අපිට එකපාරම සමානලාට ඉබ්බ අරින්න බැරි වෙයි. වෙන එක්කෙනෙකුට දුන්නොත් යතුරු ටික ආපහු කලවම් කරලා දෙපාරකින් විතර ඉබ්බ අරින්න වෙයි. හැබැයි අපි මේ වෙලේ පොඩි උපකල්පනයක් කරනවා. හිතනවා ඒ යතුරු ටික එකම වගේ තමයි කියලා. නැත්නම් හිතන්නකෝ අර දොර අරින සමහරලාට දිග යතුරු තියෙන පන්සල් වල තියෙන එහෙම තියෙනවා සමහර ගෙවල් දිග යතුරු. ඒතර ඒවා එකයිනේ තියෙන්නේ. ඒකෙන් කොහොමත් අරිනවනේ. මේක එහෙම නෙමෙයි. මේක කියන්නේ අර නිකන් සාමාන්‍ය ප්‍රමාණික කියලා අපි හිතන්න වෙනවා. ඊළඟට බෝලයක් ඉහළට විසිකොට ඒ ආපසු බිමට පතිත වේදයි නිරීක්ෂණය කිරීම. නේද? බෝලේ ඉතින් උඩ දැම්මට පස්සේ ඕක මොකද කාක්කෙක් ඇවිල්ලා අරන් යන්නේ නැහනේ. උඩ දාම්පුවම පිටසක් වල ජීවිකයල්ල තුස්සන් යන්නේ නැහනේ. ඒක අනිවාර්යයෙන්ම අර ගුරුත්වාකර්ෂණය නිසා බිමට වැටෙනවා. ඒක සසම්භාවී පරීක්ෂණයක් නෙමෙයි. 1 3 5 අංක ලියා ඇති සර්වසම කාඩ්පත් 3ක් අඩංගු පෙට්ටියකින් කාඩ්පත් දෙකක් එකවර ඉවතටගෙන කාඩ්පත් දෙකක් ගන්නවලු. ඉවතටගෙන ලැබෙන සංඛ්‍යා දෙකෙහි එකතුව ඔත්තේදයි බැලීම. අපි හිතමුකෝ කාඩ් දෙකක් ගත්තා කියලා 1යි 3යි. එතකොට එකතු වුණාම බලන්න 3යි 1 එකතු වුණාම 4යි. ඉරට්ට එකක් එන්නේ. අපි බලමු ඊට පස්සේ 3යි 5යි ගත්තා කියලා. 3යි 5යි එකතු වුණාම 8යි. ඒ එන්නේ ඉරට්ටේ සංඛ්‍යාව. ඊළඟට 1යි 5යි ගමුකෝ. 1යි 5යි ගත්තාම ඒ කාඩ් එක එකතු වුණාම එන්නේ 6. ඒ එන්නේ ඉරට්ටේ සංඛ්‍යාව. ඒ කියන්නේ මේකේ කාඩ්පත් තුනෙන් අනිවාර්යයෙන්ම දෙකක් එකතු කරත් එන්නේ ඉරට්ටේ සංඛ්‍යාවක්ම තමයි. එහෙනම් ඒක සසම්භාවී පරීක්ෂණයක්ද නැද්ද? අසම්භාවී. අසම්භාවී කියන්නේ අපි කියනවා සසම්භාවී පරීක්ෂණයක් නොවේ කියලා. right. ඒක සසම්භාවී පරීක්ෂණයක් නොවේ. ওই විදිහට එන්නේ ඕක. right. හරි කට්ටිය හරි දාගන්න, වැරදි කට්ටිය වැරදි දාගන්න. මට පොඩක් අත උස්සන්න. ඔක්කොම හරි කාගේද? ඔක්කොම හරි කාගේද? මේකලාගේ හරි ඊළඟට හිරුණ ඉන්නවා, එතන සෙනොත් ඉන්නවා, තිසුම් ඉන්නවා, සමාධි ඉන්නවා. right. එතකොට 5 දෙනයි හරි. එකක් දෙකක් සමානලාට වැරදිලා ඇති. ඔන්න මතක තියාගන්න. හරි. ප්‍රතිඵලය හරියට කියන්න පුළුවන් නම් ඒක සසම්භාවී පරීක්ෂණයක් නෙමෙයි කියලා මතක තියාගන්න. ප්‍රතිඵල ලැබෙන ප්‍රතිඵලය හරියට කියන්න බෑ. රටාවක් නැහැ. එහෙනම් ඒක සසම්භාවී පරීක්ෂණයක්. right. ඔච්චරයි තියෙන්නේ ඔය අභ්‍යාසය. එහෙනම් අපි යනවා ඊළඟ එකට. මං කිව්වේ ලේසි අභ්‍යාස ටිකක් කියලා. right. යමු 24 2ට. right. මෙන්න 24 2 පළවෙනි ගණන් ටික. මොකද්ද කියන්නේ? නියැදි අවකාශය. මොකද්ද නියැදි අවකාශය කියන්නේ? බාසුරු මොකද්ද බාසුරු නියැදි අවකාශය කියන්නේ? අපේ පිරිමි ළමයි කියන්න බලන්න. මම මේ කොල්ලෝ ඉන්නවද කියලා බලන්න ගත්තා. කොල්ලෝ නැද්ද දන්නේ නැහැ. right. කවුද ඉන්න පිරිමි ළමයි කියන්න බලන්න මේ නියැදි අවකාශය කියන්නේ මොකද්ද කියලා? සසම්භාවී පරීක්ෂණයක සියලුම ප්‍රතිඵල. very good බාසුරු. සියලුම ප්‍රතිඵල අඩංගු කුලකයට අපි කියනවා නියැදි අවකාශය කියලා. right. එතකොට නියැදි අවකාශයට අපි අකුරක් දැම්ම. මොකක්ද දාපු අකුර? S අකුර. ඉංග්‍රීසි යෝඩියේ කැපිටල් S අකුර. right. මේකේ පළවෙනි කොටස කියනවා පහත දැක්කන එක් එක් පරීක්ෂණයට. හරිනේ. නිල් තියෙනවා, රතු තියෙනවා, කළු තියෙනවා, කොළ තියෙනවා, වර්ණ වලින් එක පෑන ගානෙලු තියෙන්නේ. අහනවා අහම්බු ලෙස පෑනක් ඉවතට ගන්නවලු. එතකොට ඉවතට ගන්න එක එක්ක නිල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කළු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොළ වෙන්න පුළුවන්. ඕක තමයි නියැදි අවකාශය. අනිවාර්යයෙන්ම S තියෙන්න ඕනි, සමාන තියෙන්න ඕනේ, සංගල වරහන් තියෙන්න ඕනේ, කමා දාලා වෙන් කරන්න ඕනේ. නිකන් නිල් රතු කළු කොළ කිව්වොත් එහෙම ඔය ගානට ලකුණු දෙකක් දෙන්න තියෙනවනේ එකයි හම්බෙන්නේ. අයියර කුලකයක් විදිහට ලියලා නැති නිසා. ඊළඟට කියනවා 5 සිට 15 තෙක් අංක යෙදූ සමාන. 5 සිට තෙක් කිව්වොත් 5ත් අයිති 15ත් අයිති. එතකොට කාඩ්පතක් ඉවතට ගන්නකොට එක්ක 5 ලැබෙයි, එක්ක 6 7 8 9 10 11 12 13 තිත් දාන්න එපා. 14 15 ලැබෙන්න පුළුවන් ප්‍රතිඵල ටික ඔක්කොම ලියන්න. ඕක තමයි නියැදි අවකාශය.
right ඊළඟ එකට බලන්න කොච්චර ලේසිද කියලා. right මෙන්න ඊළඟ එක. තැටියක් තියෙනවා කරකවන්න. අර වාසනා චක්‍රය කියන්නේ නේද? ඔය අපි ඊ දවස්වල කරා ඔය දැන් නම් ඔයාලගේ ඉස්කෝලේ නිකන් එක්සිබිෂන් වැඩි නෑනේ. අපි ඔය ප්‍රදර්ශනයක් තිබ්බම අපි ඔන්න ඕක තමයි කරන්නේ. ඕ වගේ ඒවා තව තියෙනවා එක එක පොඩි පොඩි ගේම්ස් කරනවා. ඔට්ටු දානවා. හරි ඔය එන කට්ටියත් එක්ක ඔට්ටු දානවා. රුපියල් දැන් 10ක් ඔට්ටු දානවා. 10ක් ඔට්ටු දාලා ඕක කරකවනවා. එයා කියන අංකය આવොත් එහෙම ඩබල් කරලා යාට දෙනවා. 20ක් දෙනවා. එයා කියන එක ආවේ නැත්තම් ඒවා අපිට. ඔන්න ඔයගේ පොඩි තරඟ තියෙනවා. ඔයාලා ඉතින් ඉස්කෝලේ ගහන්න බෑ. තව අර 60 කට්ටෙන්න තෝම ගහන එකකුත් කරනවා නේද? ලකුණු ටිකක් රවුමක් ඇඳලා ලකුණු ටිකක් දානවා. එක්ක අවුට් කියලා ලියනවා. ලකුණු 0 1 2 3 ඔහොම දාලා ඉවරලා අර 60 කට්ටේ අර හිලක් තියෙන එකට පෑන තියලා මෙහෙම ගහනවා. ගහපුවම අර කැරගෙනවනේ. ඊට පස්සේ ලකුණු දාගන්නවා. ඒ වගේ පොඩි පොඩි සෙල්ලම් කරා ඉතින් මේ ඔයාලා ඉන්නේ දැන් ඒව කරන්නේ නැහැ නේ වැඩි. right එතකොට මේක කියනවා රූපේ දැක්කෙන තැටිය කරකවා ඊතලයේ නවතින අංකය සටහන් කිරීම. එතකොට s සමානයි 1 2 3 4 5 6 7 8 ඔය ප්‍රතිඵල වලින් එකක් ලැබෙන්න පුළුවන්. right ඔච්චරයි. ඊළඟට මල්ලක සර්වසම කිරි ටොෆි 4ක් තියෙනවලු. දොඩන් ටොෆි 3ක් තියෙනවලු. අහනවා අහඹු ලෙස ටොෆියක් තෝරගන්නවලු. ලැබෙන්න පුළුවන් එක. එතකොට මේකෙදී කිරි එකක් හෝ දොඩන් ටොෆියක් කිව්වොත් වැරදි. මෙතන ටොෆි 4ක් තියෙන ඉඳ ඒ ටොෆි 4ට අංක දානවා. අපි කිරි 1 කියලා දාමු. කී 1 කිරි 2 කොහොමද දාමු ඉතින් කමන්නේ මොනවා කන්නද නේ. කිරි ටොෆි 3 ඊළඟට කිරි ටොෆි 4 ඊළඟට දෝ 1 ඊළඟට දෝ 2 ඊළඟට දෝ 3 අර දොඩන් කියන එක ඒ වගේ ඉංග්‍රීසි අකුරක් වුණත් දාන්න පුළුවන්. නැත්නම් කිරි ටොපි 1 කිරි ටොපි 2 කිරි ටොපි 3 කිරි ටොපි 4 ඊළඟට දොඩන් 1 දොඩන් 2 දොඩන් 3 ඒ විදිහට හදන්නත් පුළුවන්. ඊළඟට කාසියක් දෙවරක් උඩ දමා ලැබෙන පැත්ත සටහන් කර ගැනීම. කාසියක් දෙපාරක් උඩ දානකොට ලැබෙන්න පුළුවන් පැති ටික කියන්න බලන්න. මේක නම් මම දන්නවා වැරදි කට්ටියගේ. මොකද ලැබෙන්න පුළුවන්? සිරස අගය අන්න එක ප්‍රතිඵලයක් තමයි පළවෙනි පාර සිරස ලැබිලා දෙවෙනි පාර අගය ලැබෙන්න පුළුවන්. එහෙම නැත්නම් පළවෙනි පාර සිරස ලැබිලා දෙවන වතාවෙත් සිරස ලැබෙන්න පුළුවන්. ඒ කියන්නේ දෙපාරම සිරස ලැබෙන්න පුළුවන් නේ. දෙපාරක් උඩ දාපුවම. එහෙම නැත්නම් පළවෙනි පාර අගය ලැබිලා දෙවන පාර සිරස ලැබෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් දෙපාරම අගය ලැබෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට ලියනවා. ඕක කෙටියෙන් මෙහෙමත් ලියන්න පුළුවන්. සිරසට අපි කියනවා හෙඩ් කියලා. අගයට කියනවා ටේල් කියලා. එතකොට HT ඊට පස්සේ සිරස කියන්නේ HH ඊළඟට අගයට කියන්නේ ටේල් සිරසට කියන්නේ H ඊට පස්සේ දෙපැත්තම TT right ඔය විදිහට ප්‍රතිඵල 4ක් ලියන්න පුළුවන්. right hands up කරන්න බලන්න ඒක හරියයි. බැරි වුණ කට්ටිය හදාගන්න හරියයි අත උස්සන්න බලන්න. very good බාසුරු ඉන්නවා එතන ප්‍රවීන් ඉන්නවා සමාධි ඉන්නවා එච්චරයි වගේ ඉන්නේ තිසුම් ඉන්නවා හිමාල ඉන්නවා 12ක් ඉන්නවා 12න් 5යි හදලා තියෙන්නේ. මම හිතන්නේ අන්තිම එක තමයි වරදින්නේ නැත්තේ. right හදාගමු. හදපු අය very good දාගන්න හොඳ හරියක් දාලා හොඳ තරුවක් දාගෙන අම්මට කියලා කිරිටෝෆියක් ඉල්ලගන්න. right මට හිමායා ඔන්න දැන් තමයි homework ටික එවලා තියෙන්නේ හිමායා කෙල්ලේ බාගෙන් කරලා තියෙන්නේ. අනිත් එක තියෙනවානේ. right මේක නෙමෙයි හිමායා තා ඉතුරු අභ්‍යාස දෙක කරේ නැද්ද? right මල්ෂානි දෙවෙනි කොටසේ පොතක් නැහැ. ඉතින් දෝනි මට කියන්න එපා මල්ෂානි පොත නැත්තම් මං එවනවනේ. කො මල්ෂානි ඉන්නවද?
ඔව් රයිට් මේ මල්ෂාන් ක්ලාස් එකෙන් පස්සේ චූට මට මැසේජ් එකක් දාන්න මේ මම දාන්නම් මේ PDF එක මේ පොත දාන්නම් group එකට. හරි. මේක අපිට download කරගන්නත් පුළුවන් මම එවන්න. ඒක පොඩක් කලින් කියන්න බෑ. රයිට්. මම තා චුට්ටෙන් දාන්නම් ඔයාලගේ group එකට පොත දාන්න. හරි. ඒක download කරගන්න. රයිට්. එතකොට ඔන්න 24 දෙකක් ඉවරයි. මේක ලේසි අභ්‍යාසයක්. ඊළඟට අපි කතා කරනවා සමසේ භව්‍ය කතන්දරයක්. සමසේ භව්‍ය කියලා කියන්නේ ඒ ප්‍රතිඵලය ලැබෙන්න පුළුවන් සමාන හැකියාවන් තියෙනවා නම් අපි කියනවා සමසේ භව්‍ය කියලා. රයිට් අපි එහෙනම් බලමු ඒ වගේ ගානක් කොහොමද කරන්න කියලා. රයිට් මෙන්න මේ ස්ක්‍රීන් එක මම හිතන්නේ ෂෙයා වෙලා තියෙන්නේ. ඔව් නේ. හරි. බලමු එහෙනම් මේක කොහොමද කරන්න කියලා. සමසේ භව්‍ය කියලා කියන්නේ සමාන හැකියාවන් තියෙනවා නම් හරි. අර වැඩි හැකියාවක් තියෙන්න බෑ. සමාන හැකියාවන් තියෙනවා නම් අපි ඒවට කියනවා සමසේ භව්‍ය කියලා. right සවිදි කියද්දි පැති ඔක්කොම සමානයි. සමබර හැම පැත්තක්ම එකම බර තියෙනවා. නැත්නම් බර වැඩි වුණොත් ඒ පැත්ත යටට එන්නේ. චතුස්තලයක් කියන්නේ අර මේ පැති හතරක් තියෙන ඝන වස්තුවක්. මෙන්න මේ වගේ එකක්. ඕකේ එක පැත්තක රතු තියනවලු අනිත් පැත්තේ නිල් තියනවලු අනිත් පැත්තේ කහ තියනවලු අනිත් පැත්තේ කොළ තියනවලු. ඒතර පාට හතරක් ගහලා තියෙන්නේ. ඒතර උඩ දැම්මට පස්සේ අපිට හරියටම කොයි පාට ලැබෙයිද කියලා කියන්න පුළුවන්ද? පුළුවන්ද? බෑනේ. එහෙනම් මේක අපි කියනවා සමසේ භව්‍ය කියලා. කියන්න බෑනේ. කොයි පැත්ත ලැබෙයිද කියලා. එහෙනම් ඕක සමසේ භව්‍ය. ඊළඟට කියනවා ඊළඟ ගාන සමබර කාසියක් උඩ දමා. සමබර කාසියක් උඩ දමා ලැබෙන පැත්ත සටහන් කිරීම. එතකොට කාසියක් උඩ දැම්මට පස්සේ ලැබෙන්න පුළුවන් ප්‍රතිඵල දෙකයිනේ තියෙන්නේ. එක්ක සිරස එක්ක අගය. අපිට ඒත් කියන්න බෑ හරියට කෝක ලැබෙයිද කියලා. සමාන හැකියාවන් තියෙන්නේ. එහෙනම් ඒකත් මොකද්ද වෙන්නේ? සමසේ භව්‍ය. right ඒකත් සමසේ භව්‍ය. right ඉන්නකෝ නේ. ඊටු ටික මම අරන් එනකම් පොඩ්ඩක් ඉන්ටකෝ. right ඔන්න මම ඊළඟ ටිකට යනවා. දැන් දෙකක් ඉවරයිනේ. ඒකින්ද මම ස්ක්‍රීන් එකේ චූටක් උඩට ගන්නම්. right ඊළඟට 3 එකේව හතරක් තියෙනවා. දෙකේව තුනක් තියෙනවා. තුනේව දෙකක් තියෙනවා. හතර තියෙනවා. එතකොට මේ කාඩ්පත් 10 කලවම් කරලා ගන්නවා හම්බෙන් එකක්. පොඩි chance එකක් තියෙනවා වැඩිපුරම ලැබෙන්න පුළුවන් මොන කාඩ් එකද? මොන කාඩ් එකද? එක මොකද එකේව හතරක් තියෙනවනේ. හතරක ලැබෙන්න පුළුවන් කලාතුරකින්. එතකොට මේවට අපි කියනවා සමසේ භව්‍ය නොවේ කියලා. සමසේ භව්‍ය නොවේ. මොකද එක කියන එකේ ලැබෙන්න පුළුවන් වැඩි හැකියාවක් තියෙනවා. නේද? වැඩි හැකියාවක් තියෙනව නිසා ඒක සමසේ භව්‍ය නෙමෙයි. වැඩි හැකියාවක් තියෙන එකට. ඊළඟට 1 සිට 5 දක්වා මෙන්න මේ විදියට හදලා තියෙනවලු ප්‍රිස්මයක්. එතකොට මේක උඩ දානවලු. එතකොට අර ස්පර්ශ වන පැත්තේ අංකය මොකක්ද කියලා අහනවා. ඔය ප්‍රිස්මේ උඩ දාපුවාම එක කියන එක හිටීද මේ අතට? හිටීද? කලාතුරකින් හිටී නේද? ඒක කලාතුරකින් හිටින්නේ. ඒක ගොඩාක් කලාතුරකින් වෙන්නේ. ඒ කියන්නේ මේක සාධාරණ පරීක්ෂණයක් නෙමෙයි. ඒකින්ද අපි මේකට කියනවා සමසේ භව්‍ය නොවේ කියලා. සමසේ භව්‍ය නොවේ කියලා කියනවා. right right එහෙනම් අපි ওই විදිහට තමයි ලියන්න ඕනේ උත්තර. ඔයාලා උත්තර ලියනවා නම් රිචඩ් පොතක නේද? අන්න රිචඩ් එකේ ඒ එතන දැන් අයිතිකාරයා රිචඩ් ජයිතිස්ස කියන ඒ මහත්තයා එයා තමයි ළමයින්ට ගොඩක් ඉතින් මේවා කරන්නේ. එයා ඔන්න දැන් ඊයේ කොහෙද ඊයේනේ පෙරේදා නැති වෙලා මගේ දැන් අද තමයි අවසාන කටයුතු තියෙන්නේ. රිචඩ් සමූහ ව්‍යාපාරය රිචඩ් එකේ බොස් යා heart attack එකක් ඇදිලා මැරලා තියෙනවා. රිචඩ් එකේ පොත් හොඳයි දාන අඩුයිනේ. ඒක අපේ එකක්නේ. right ඊළඟට 5 එක සමාන රතු පැහැති කාඩ්පත් 3ක් හා නිල් පැහැති කාඩ්පත් 4ක් තියෙනවලු බෑග් එකකින් අහඹු ලෙස කාඩ්පතක් ගන්නවලු.
එතකොට මේක සමසේ බහුව්‍යද නැද්ද මට හේතුව කියන්න ඕනි. කියන්න බලන්න. මොකද වෙන්නේ මේක? සමසේ භව්‍ය නොවේ. භව්‍ය නැත. සමසේ බහුව්‍ය නැත. ඇයි නැහැ කියන්නේ? සමාන හැකියාවක් ඔව් සමාන හැකියාවක් නැහැ නේ සසින්. රයිට් සමාන හැකියාවක් නැහැ. මේක වැඩිපුරම chance එකක් තියෙන මොන කාඩ්පතක් ලැබීමද? රතුද නිල්ද? නිල් හතරක් තියෙන නිසා මේක වැඩි හැකියාවක් තියෙනවා මෙන්න මේ නිල් ලැබෙන්න. රයිට් මේකදී වැඩි හැකියාවක් තියෙනවා. වැඩි හැකියාවක් තියෙන නිසා ඒක සමසේ භව්‍ය කියලා ගන්නෙ නෑ. භව්‍ය නොවි. ඊළඟට අර වගේම එකක් තමයි ආපහු මේ විදිහට සමානව මේ වෙන් කරලා තියෙනවලු. එතකොට මේක කරකවනවලු ලැබෙන අක්ෂරය. එතකොට සමානව නම් එකම අක්ෂරය දෙපාරකුත් නැත්නම් ඒක මොකද්ද? සමසේ භව්‍ය වේ. සමසේ භව්‍ය. රයිට් බලන්න මේ විදිහටද ඔයාලගේ උත්තර ආවේ කියලා. කාගේද මේකේ ඔක්කොම හරි. අනිත් කට්ටිය හදාගමු රයිට්. එතන බාසුරු ඉන්නවා, සෙනොත් ඉන්නවා, ප්‍රවීන් ඉන්නවා, මේකලා ඉන්නවා, හිමාල ඉන්නවා. අපේ තිසුම් ඉන්නවා. ගානක් තියෙනවද? මොකද මේකලා? තව ගානක් තියෙනවද? ඔව් හරියට මේක තව එකක් තියෙනවද? ඔව්. අනුජ ඉන්නවා, තිසුම්. හරි 7 දෙනෙක් විතර හදලා තියෙනවා. රයිට් අන්න තවත් කෑල්ලක් තියෙනවලු මේ කියන්නේ. රයිට්. අන්තිම එක. අනේ අන්තිම එකේ සමාන හැකියාවක් තියෙනවා නේද? රයිට් මෙන්න අන්තිම ගාන. රයිට් මේක කරකවනවලු. කරකොල ඔට්ටු දැම්මොත් මේ වැඩිපුරම දෙනෙක් ඉල්ලන්නේ මොන පාටද? නිල් පාට. මේක සමසේ භව්‍යද? නොවේ. සමසේ භව්‍ය නොවි. සමසේ භව්‍ය නොවි. රයිට් සමසේ භව්‍ය නොවේ කියලා මතක තියාගන්න. රයිට් ඔන්න ඔය විදිහට තමයි මේ ගණන් ටික හැදෙන්නේ. එහෙනම් අපි යනවා ඊළඟ ගානට අඩුපාඩු කට්ටිය ඉක්මනට ඔක හදාගන්න. රයිට් අඩුපාඩුවා ඉක්මනට හදාගන්න. අපි ඊළඟට ඒ අතරේ බලමු ඊළඟ ගාන. රයිට් අන්තිම එකනේ අර 24 4. එතකොට ඉවරයි මේ පාඩමනේ. ඊළඟට තියෙනවා හොඳ පාඩම. මේ ගාන මාර ලේසි ඈ. මේක අනිවාර්යෙන් මේ වගේ ගානක් આવොත් එම පැනලා හදන්න. මොකද මේක මේ ලකුණු ගන්න ලේසි. අනිවාර්යෙන් ඉතින් මේ જાති ගානක ඔයාලගේ වාර්ය භාගවල වලට එනවා. රයිට් එහෙනම් අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. රයිට් මෙන්න මෙයා 24 4 6 සිට 1 සිට 6 තෙක් අංක යෙදූ සමබර ගණකයක් කියද්දි දිග පළල උස ඔක්කොම සමානයි. උඩ අතට වැටෙන පැත්තේ අංකය සටහන් කිරීමේ පරීක්ෂණයකදී නියැදි අවකාශය ලියන්නලු. එහෙනම් S සමානයි 1 ලැබෙන්න පුළුවන් 1 2 1 3 1 4 1 5 1 6. ඕක තමයි නියැදි අවකාශයේ අවයව ගණන. රයිට් අපේ ප්‍රවීන් කොල්ලා. අනේ කියන්නු ප්‍රවීන් මේ මොකද්ද NS කියන්නේ කියලා. මොකද්ද ප්‍රවීන් NS කියන්නේ? කෝ නැද්ද? අනුජ NS කියන්නේ මොකද්ද? මැසේජ් එකක් දැම්මත් කමක් නැහැ වැඩ කරන්නේ නැත්නම් මයික් එක. රයිට් අවයව ගන්න. very good. අවයව ගණන. මේකලත් උත්තරේ දාලා තියෙනවා. right? NS කියන්නේ මතක තියාගන්න N කියන්නේ number of S. number of S. S ගේ තියෙන numbers ගාන. ඒ කියන්නේ මෙතන තියෙන ඉලක්කම් ගාන 6යි. අවයව ගණන. right? ඒකයි ඔය අහන්නේ. අවයව ගණන 6යි. ඊළඟට කියනවා 3. ඉරට්ටේ සංඛ්‍යාවක් වැටීම ඒ නම් ඒහි අවයව ලියන්නලු. right. එහෙනම් මම ඔන්න තුන්වෙනි එකට ලියනවා ඉරට්ටේ සංඛ්‍යා. මෙතන තියෙන ඉරට්ටේ සංඛ්‍යා මොනවද?
දෙක දෙක හතර හය දෙක හතර හය ඊට පස්සේ number of a කීයද කියලා අහනවා. ඒ වල තියෙන අවයව ගාන අපිට පේනවා 3යි. මොකද මේ pa කියලා කියන්නේ? මේ p අකුර කොට බලන්න ඕනේ මොකද ඒ ඔය කොට මොකද මොකද p කියන්නේ? ප්‍රවීන් කියන්න දැන් නම් මයික් එක ඔන් වුණා. මොකද්ද p කියන්නේ? ප්‍රභාත් නෙමෙයි ඈ. අයි ප්‍රභාත් කියන්න එපා. මොකද්ද p කියන්නේ? සමාධි p කියන්නේ දෝනේ? මේකලා අවයව ගාන නෙමෙයි p කියන්නේ. p කියන්නේ සම්භාවිතාව. මේ කොටස මං ගිය සති කරේ නැද්ද? කරා නේද? සම්භාවිතාව right p කියන්නේ මොකද්ද? සම්භාවිතාව. ඒ කියන්නේ ඒහි සම්භාවිතාව තමයි ඔය pa කියලා කියන්නේ. right එහෙනම් සම්භාවිතාවයේ හොයනකොට උඩට ලියනවා ඒ කියන එක්කෙනාගේ තියෙන අවයව ගාන. ඒ කියන එක්කෙනාගේ අවයව කොච්චරක් තියෙනවද? අපි ඔක ලියනවා මෙහෙම. NA බෙදීම NS කියලා තමයි සූත්‍රය ලියන්නේ. ඕක කටපාඩම් කරගන්න ඕනේ නැහැ. එතකොට ඒවල අවයව ගාන මේ තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා 3යි කියලා. යටට දාන්නේ නියැදි අවකාශයේ තියෙන අවයව ගාන. ඒක දන්නවා අපි 6යි කියලා. එහෙනම් අපිට උත්තරේ ලියන්න පුළුවන් 6න් 3 සරල කරත් 2න් 1. ඒක නම් සරල කිරීම අනිවාර්ය නෑ. right ඔන්න ඔය විදිහටයි උත්තරේ එන්නේ. හරි ඔය විදිහටයි උත්තරේ එන්නේ. ඊළඟට පහ කොටස. දැන් ඔන්න අන්තිමට පහ කරමු. ප්‍රථමක සංඛ්‍යාවක් ලැබීම. අපි එන ප්‍රථමක සංඛ්‍යා මොනවද කියලා ඉස්සෙල්ලා ලියා ගන්න ඕනේ. ප්‍රථමක සංඛ්‍යාවක් ලැබීම. අපි බලමු ඒක ලියලා. එතකොට මේකේ තියෙන ප්‍රථමක සංඛ්‍යා මොනවද ප්‍රථමක සංඛ්‍යා මට දාන්න බලන්න මැසේජ් කරන්න. ඔය කොල්ලටි සෙට් කරන්න ප්‍රථමක සංඛ්‍යා ටික. මේකලා නම් දාලා තියෙන්නේ. සෙනෝද්ගෙත් හරි. කොල්ල ටික ප්‍රථමක සංඛ්‍යා මොනවටත් උත්තර දෙන්නේ නැහැ මේ කොල්ල ටික. හරියන්න හිතාලක මම දැන් මං ගෙන්න ගන්නම්කෝ. කෝ ඉක්මනට. right බාසුරු හරි නේද? තිසුම් එක කියන එක ප්‍රථමක නෙමෙයි. ප්‍රථමක සංඛ්‍යා කියන්නේ සාධක දෙකක් විතරක් තියෙනවා. එහෙනම් ගන්න පුළුවන් 2 පුළුවන් 3 පුළුවන් 5 පුළුවන්. ওই ටික තමයි ප්‍රථමක සංඛ්‍යා කියලා කියන්නේ. right? එතකොට දැන් අපෙන් අහන්නේ මොකද්ද? ප්‍රථමක සංඛ්‍යාවක් ලැබීමේ සම්භාවිතාව. එහෙනම් ප්‍රථමක සංඛ්‍යාවක් ලැබීමේ සම්භාවිතාව මම දැක්ක මේ ගාන හදලා තිබ්බේ නැහැ ගොඩක් කට්ටිය. එතකොට මෙතනට දානවා මුළු නියැදි අවකාශයේ අවයව ගණන. right? නියැදි අවකාශයේ අවයව ගණන තමයි යටට දාන්නේ. උඩට දානවා ප්‍රථමක සංඛ්‍යා ගණන. මොකද අහන්නෙත් ඒකනේ. එතකොට ඔයාලට පේනවා මේකේ ප්‍රථමක සංඛ්‍යා තියෙනවා 1 2 3ක්. එහෙනම් උඩට 3 දානවා. මුළු ප්‍රතිඵල මේ තියෙන්නේ 6යි. යටට 6 දානවා. මේක සරල කරොත් ඒත් උත්තරේ එන්නේ 2න් 1යි. right ඉක්මනට හදා ගන්න. මට hands up කරන්න බලන්න කාගේද ඔක්කොගෙම මේක හරි. right සසින්දි හදලා තියෙනවා, බාසුරු හදලා තියෙනවා, සෙනෝද් හදලා තියෙනවා. very good ඒ තුන් දෙනා අනිත් අය හදාගමු. තුන් දෙනයි හදලා තියෙන්නේ නේ.
හරිනේ right උත්තර ටික ඒතකොට ලියා ගන්න අනිත් අය right එහෙනම් අපි යමු ඊළඟ ගානට දෙවෙනි ගාන අපි බලමු. ඔන්න මතක තියාගන්න සම්භාවිතාවයේ ගානේදී අනිවාර්යයෙන්ම ඔයාලා ලකුණු 10න් 10ම ගන්න ඕනේ. ඒ කියන්නේ එච්චරකට මේක ලේසි ගාන. ලකුණු ටික හලා ගන්න එපා. අපරාධෙනේ. ලේසියෙන් ගන්න පුළුවන් වෙලාවල් වලදී ලේසියෙන් ලකුණු ගන්න ඕනේ. මේ සම්භාවිතාව පාඩම 10 වසරේදීත් තියෙනවා. ඊළඟට මේකට 11 වසරේදීත් ආපහු හම්බෙන එකක්. ඒ කියන්නේ පේනවනේ ගොඩක් වැදගත් පාඩම. right. නේද? ගණිතයට සම්භාවිතාවේ හරිය වැදගත්. ඒ වගේ එකක් තමයි. right එහෙනම් අපි බලමු මෙන්න මේක කොහොමද කරන්න කියලා. A B C D E F G H යන සමාන කාඩ්පත් සහිත කාඩ්පත් 8ක් ඇති බෑග් එකකින් නහඹ ලෙස කාඩ්පතක් ගැනීමේදී නියැදි අවකාශය ලියන්නලු. අනේ ඉතින් අර ටික ආයෙ ලියන්න තමයි තියෙන්නේ. A පුළුවන් B පුළුවන් C D E F G H මේ අර ලේසියෙන් ලකුණු ගන්න ඕන දීලා තියෙනවා. බලාගෙන ලිවීම. එක හරි. ඊළඟට කියනවා B අකුර සහිත කාඩ්පත ලැබීමේ සම්භාවිතාවනේ. B අකුර ලැබීමේ සම්භාවිතාව. සම්භාවිතාවය කියද්දී යටටම එන්නේ මොකද්ද? NS කියලා මතක තියාගන්න. යටට එන්නේ NS. NS කියන්නේ මොකද්ද? ඒක දැන් දන්නවා. නියති අවකාශයේ තියෙන ඉලක්කම් ගන්න. ඒතර මේකේ තියෙනවා 1 2 3 4 5 6 7 8 9යි. 8යි නේද? 3යි 6යි 8යි. එහෙනම් මුළු ප්‍රතිඵල 8යි. 8 මෙතන B අකුර තියෙන්නේ එකම එක තැනක විතරයි. එහෙනම් උත්තරේ 8න් 1යි. right 8න් 1යි. ඊළඟට ස්වර අක්ෂර. අනේ අම්මේ ඉංග්‍රීසි දන්නේ නැත්නම් ඉතින් මේ ප්‍රශ්නේ ඉවරයි. ස්වර අක්ෂර ලැබීමේ සම්භාවිතාව. ස්වර අක්ෂර කියන්නේ මොනවදනේ ස්වර අක්ෂර කියන්නේ? ස්වර සාරිගම පද නිසා නේද? නැද්ද? ස්වර අක්ෂර A E I O හරි හරි ඒවා නේද? A E I O vowel U vowels කියනවා. very good. ඉංග්‍රීසි වලදී vowels කියන මටත් පොඩ්ඩක් පැටලුණා. එහෙනම් A B C D E F G H වලින් මේ තියෙන vowels ටික බලමු. C D E F G H. මෙතන තියෙන vowels බැලුවොත් එහෙම A තියෙනවා. ඊළඟට E තියෙනවා. I නෑ, O නෑ, U නෑ. එහෙනම් මේකේ තියෙන vowels දෙකයි. එහෙනම් vowels දෙකක් ඉඳලා උඩට දෙක දානවා. ඔක්කොම තියෙනවා මෙතන 8ක්. එහෙනම් යටට දානවා 8 8න් 2යි. ඒක සරල කරේ නැති වුණාට කමක් නැහැ. සරල කරා කියලා ලකුණු වැඩිපුර හම්බෙන්නෙත් නැහැ මේකෙදි. එහෙනම් උත්තරේ 4න් 1යි. fourth one K අක්ෂරයේ ලැබීමේ සම්භාවිතාව. කීයද උත්තරේ? K අක්ෂර මෙතන කීයක් තියෙනවද? එකක්වත් නෑ. එකක්වත් නැහැ. එහෙනම් 8න් බිංදුවයි උත්තරේ බිංදුවයි. 8න් බිංදුව කිව්වත් එකයි බිංදුව කිව්වත් එකයි. නැති ඒවා ඔයාලා වන්දන්න දීලා තියෙනවා නේ. right hands up කරන්න බලන්න මේ ගාන හරි අය. මේකලා ඉන්නවා බාසුරු ඉන්නවා ඊළඟට සෙනෝත් ඉන්නවා සසින්ද ඉන්නවා තිසුම් ඉන්නවා. ඒ 5 දෙනාගේ හරි. very good 5 දෙනා අනිත් අය චුට්ටක් good. good නෑ වැඩක් නෑ. right යමු එහෙනම් ඊළඟ එකට. හරි නේද? ඔය උත්තර ටික හොඳට බලා ගන්න right. ඔයා ලියන විදිය ඔලුවට දාගන්න. ඔලුවට දාගන්න කියන්නේ පොත ඔලුවට දාගන්න එපා. ඉතින් එහෙම කියලා.
අන්න ප්‍රභාසවරුත් කිව්වා ඔලුවට දාගන්න කියලා එහෙම බඩු තමයි ඉන්නවා දෙක තුනක්. right. පූජානික මොකද ආච්චි නැති වෙලා කියලා ඔන්න මැසේජ් එකක් දාලා තියෙනවා ක්ලාස් එන්න වෙන්නේ නැහැ කියලා. ඕක ඉතින් ආවෙම නැහනේ. අනේ ආච්චි තියා right. යාට සිග්නල් ගැටලුවක්කුත් තිබ්බ හැබැයි. හරි බලමු. මේක කියනවා 1 සිට 25 එක් අංක යෙදූ සමාන කාඩ්පත් 25ක් තියෙනවලු පෙට්ටියක. ඉන්න අහඹු ලෙස කාඩ්පතක් ගන්නවලු. එතකොට කාඩ්පත් 25යි කියන්නේ නියැදි අවකාශයේ තියෙන අවයව ගාන තමයි ඔය 25 කියලා කියන්නේ. right? ns තමයි 25. දැන් අපෙන් කියනවා එහෙනම් උත්තරේ ලියනකොට සම්භාවිතාවේ ලියද්දී හැම එකෙම යටට එන්නේ 25 කියලා මතක තියාගන්න. පළවෙනි එක අංක 8. එතකොට 8 ලියන තැන් තියෙන්නේ එකම එක අවස්ථාවයි. එහෙනම් උත්තරේ 25න් 1යි. අන්න පළවෙනි එකේ උත්තරේ. දෙවෙනි එක පහේ ගුණාකාර. එහෙනම් පහේ ගුණාකාර 5 තියෙනවා, 10 තියෙනවා, 15 තියෙනවා, 20 තියෙනවා, 25 තියෙනවා. එතකොට පහේ ගුණාකාර තියෙනවා 1යි 2යි 3යි 4යි 5ක්. එහෙනම් උඩට 5 යටට 25. මට මේක ඕනනම් සරල කරන්න පුළුවන්. 5ට 5 ඒවා 1යි 25ට 5 ඒවා 5යි. උත්තරේ 5න් 1යි. right? උත්තරේ 5න් 1යි. ඊළඟට 3 ඔත්තේ සංඛ්‍යාවක් ලැබීම. දැන් ඉතින් මෙතන තියෙන ඔත්තේ සංඛ්‍යා ටික ලියා ගමු. 1 3 5 7 9 11 13 15 17 තව තියෙනවද ඔත්තේ සංඛ්‍යා? 17 19 21 23 25. මේ තියෙන්නේ ඔත්තේ සංඛ්‍යා. ඒතර ඔත්තේ සංඛ්‍යා තියෙන 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි යටට එනවා 25. බලන්න කොච්චර ලේසිද කියලා. ඊළඟට සමචතුරස්‍ර කාඩ්පතක්. කාලා වරෙන් ගොනේද? සමචතුරස්‍ර කියන්නේ එක් වරක් එක. අන්න 1. ඊළඟට දෙවරක් 2. අන්න 4 පුළුවන්. තුන් වරක් 3. අන්න 9. හතර වරක් 4. එතකොට උත්තර එනවා 16. පස් වරක් 5. උත්තර එනවා 25. ඊළඟට 6 වරක් 6 36යි. ඒ ගවුල්ල ගන්නෙ නැහැ. එහෙනම් මෙතන තියෙන සමචතුරස්‍ර සංඛ්‍යා තමයි 1 තියෙනවා, 4 තියෙනවා, 9 තියෙනවා, 16 තියෙනවා, 25 තියෙනවා. සමචතුරස්‍ර සංඛ්‍යා 5යි. ඔක්කොම ප්‍රතිඵල 25යි. උත්තරේ 25න් 5යි. සරල කරොත් 5න් 1යි. right. කාගේද මේ ටික ඔක්කොම හරි? hands up කරන් බලන්න. සෙනෝත් ඉන්නවා, මේකලා ඉන්නවා, බාසුරු ඉන්නවා, අපේ තිසුම් ඉන්නවා. right. අනික කට්ටිය ඉක්මනට හදාගමු. right හරිනේ. ඒක ලියා ගන්න දෙයක් නැහැ. ඒක උත්තර විතරනේ. right. එහෙනම් අපි ඔය පාඩම උතනින් අවසන් කරනවා. ඊළඟට අපි යනවා අපේ ඊළඟ පාඩමට ටික ලොකු පාඩමක් බහු ආශ්‍රවල කෝණ කියන පාඩම. right. බහු ආශ්‍රවල කෝණ. right. එහෙනම් ලියා ගමු අපි ඊළඟ මාතෘකාව කිවින එකද? ඒකකය 25. right. බහු ආශ්‍රවල කෝණ. මේක ටික ලොකු පාඩමක්. ජ්‍යාමිතිය කියලා කියන්නේ මෙන්න මේ වගේ වට. ජ්‍යාමිතිය right. එහෙනම් ලියා ගමු 25 බහු අශ්‍රවල කෝණ. මේ ඇවිල්ලා unit 25 බහු අශ්‍රවල කෝණ.
right ඔයාලා දැන් දන්නවා දන්න ප්‍රමේයවල ටිකක් තියෙනවා අපි ඒක චූටක් ඉස්සලා පොඩ මතක් කරගමු දන්නවද කියලා බලන්න දන්නවා වැඩි වෙලක් දන්නේ නැහැ මේ දවස් ටිකේ නේද right මෙන්න මේක මොකද්ද ත්‍රිකෝණයක right ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව කීයක් එනවද කීයක් එනවද අංශක 180යි. right ඓක්‍ය අංශක 180ක් වෙනවා right 180ක් වෙනවා ඊට පස්සේ මට කියන්න චතුරස්‍රයක කොහොනේ ටයිප් වෙන්නේ නැහැ අභ්‍යන්තර කෝණවල එකතුව කීයක් එනවද අංශක 360යි. right අංශක 360යි right ඊට පස්සේ අපි කතා කරලා තියෙනවා ඕනෑම නැත්නම් ත්‍රිකෝණයක right ත්‍රිකෝණයක බාහිර කෝණවල ඓක්‍ය කීයද මේක අටේ පන්ති කතා කරන්නේ කීයක් එනවද අර එළියේ තියෙන කෝණවල එකතුව අපි කරලා නැද්ද ඒක අංශක 360යි. අපි ඒක කරලා නැද්ද කරා නේද ඒක බයි බෑනේ කරේ නැද්ද කියලා පොඩ්ඩක් ඉන්න බලන්න බාහිර කෝණ 300 නම් 60යි ඒක කරාද කියලා මම මේ බැලුවේ right ඒක නම් කරලා නැතුව ඇති right හරි එහෙනම් අපි පොඩ්ඩක් තියමු ඒක තියමු මටත් 360 නම් තමයි එන්නේ right එතකොට මෙන්න මේ ප්‍රමේයල් දෙක අපි කතා කරලා තියෙනවා right ඔය විදිහට අපිට 11 වසරේ ඉවර වෙනකොට මේ විදිහට ප්‍රමේයවල් දැන් මෙතනම දෙකක් තියෙනවානේ ඔය වගේ 42ක් ගැන අපිට කතා කරන්න තියෙනවා 42ක් ගැන කතා කරන්න තියෙනවා ජ්‍යාමිතිය කියන්නේ ඕවට එතකොට අපේ සිලබස් එකට අදාළව ජ්‍යාමිතික ප්‍රමේයවල් තියෙනවා 42ක් right එහෙනම් දැන් අපි මේක දෙක දන්නවා ත්‍රිකෝණික අභ්‍යන්තර කෝණවල එකතුව 180යි චතුරස්‍රක අභ්‍යන්තර කෝණවල එකතුව 360යි right එහෙනම් ඉස්සලා මේ දෙක ලියා ගමුකෝ right මම පොඩි ගානක් දානවා හරි මම පොඩි ගානක් දානවා ඔයාලට තියෙන්නේ මෙන්න මේ ගාන හදලා ඔය මම නොදන්නා පදයක් දානවා අන්න එයා හොයන්න ඕනි right අපි එහෙනම් මේ දෙක ඇඳගමු ඔක ලියාගෙන මම දාන්න මේ කෝණේ අංශක 50ක් මේ කෝණේ මම දාන්නම් 2x කියලා මේක 50 අපි අයින් කරමු පොඩ්ඩක් right මම මෙහෙම දාන්න ඔයාලා මට පළවෙනි ගානේ x හොයලා දෙන්න right පළවෙනි ගානේ x හොයලා දෙන්න right දෙවෙනි ගානේ මට ඔයාලා හොයලා දෙන්න ඒකෙත් මම x දාලා තියෙන්නේ මම එතන y දාන්නම් එතකොට ලේසිනේ right පළවෙනි එකේ මට ඔයාලා හොයලා x වල උත්තරේ මැසේජ් කරන්න ඊට පස්සේ දෙවෙනි ගානේ y වල උත්තරේ හොයලා y වල උත්තරේ මැසේජ් කරන්න බලන්න
රයිට් මට සමාධි දාලා තියෙන උත්තරේ සෙනොත් දාලා තියෙන උත්තරේ වාසුරු දාලා තියෙනවා පළවෙනි එකට සමාධිත් පළවෙනි එකට දාලා තියෙනවා සෙනොත් දෙකටම දාලා තියෙනවා හිමාල පළවෙනි එකේ හරි අනුජ දාලා තියෙනවා මේකලා දාලා තියෙනවා හිමාල දාලා තියෙනවා ඊළඟට බාසුරු දාලා තියෙනවා දෙකටම රයිට් හරි එහෙනම් අපි හදමු x ට ඇවිල්ලා තියෙනවා 40 අනිත් එකට ඇවිල්ලා තියෙනවා අංශක 100 රයිට් ප්‍රවීණුත් දාලා තියෙනවා good රයිට් එතකොට මතක තියාගන්න මෙන්න මේ ප්‍රමේය ඔය ප්‍රමේය වල අපිට මතක තියාගන්න ඕනේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණවල එකතුව 180යි ඒත් එක්කම චතුරස්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව කීයක් එනවද 360ක් එනවා right එහෙනම් මම මේ ටික සමාන කරන්න පුළුවන් 60 ධන 2x x equal to 180 එතකොට මේ දෙක ඇඩ් කරපුවාම එනවා 3ix අර ධන 60 මම එහා පැත්තට යවනවා එතකොට 180 ඍණ 60 වෙනවා එතකොට මේ පැත්තේ එනවා 3x equal to 120 කාලවරෙන් ගොනේ ඊට පස්සේ දෙපැත්තම 3ෙන් බෙදනවා 3ෙන් බෙදුනහම අපිට උත්තරය එනවා x equal to 40 degree එහෙම නැත්නම් අංශක 40 ඒක ලීසි ඒක නිකන් මේ ඕක මොනවද නේ රයිට් ඊළඟ එක ස්ක්වයර් එකක් චතුරස්‍රයක් ස්ක්වයර් එකක් නෙමෙයි චතුරස්‍රයක් එතකොට ඕකේ කෝණවල එකතුව සමාන කරන්න පුළුවන් අපිට 360ට 360යි right හේතුව ලිව්වොත් හොඳයි චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ එහෙම ලියන්න මෙතන හේතුව ලිව්වොත් හොඳයි ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ එතකොට 110යි 90යි 200යි මෙතන එනවා 260 plus y සමානයි 360යි එහෙනම් y සමාන වෙනවා 360ෙන් අඩු කරනවා 260ක් උත්තර එනවා y ට අංශක 100ක් කියලා right y ට එනවා අංශක 100ක් කියලා right හදාගන්න ඒක දානවද ඔව් මොකක්ද ඕනේ හරියක් දාගන්නද කියලා ඕකට හරියක් දාගන්න චූටි හරියක් දාගන්න ලීසි ගන්න right සර් නම් ගියා අපි නේ ඔක හැදුවේ නැද්ද හරි එහෙනම් ඔන්න ඔය විදිහට අපිට හදාගන්න පුළුවන් right ඊළඟට අපි බලමු දැන් පාද ගාන වැඩි වෙන රූප තියෙන්න පුළුවන් මේක හරි නේද හැමෝම තව ලියන අය ඉන්නවද ලියන අය ඉන්නවනම් පොඩක් hands up කරන්න ලියන අය විතරක් ඉන්නවනම් hands up කරන්න නෑ නේ right හරි එහෙනම් අපි බලමු මෙන්න මේ අපි දැන් මට මෙතන තව චූටි දෙයක් කියන්න බැරි වුණා අපි කතා කරනවා මේ උත්තල සහ අවතල බහුවස්ත්‍ර කියලා ಜಾති දෙකක් right උත්තල සහ අවතල බහුවස්ත්‍ර කියලා ಜಾති දෙකක් අපි කතා කරනවා මට ඒක නම් කියන්න බැරි වුණා උත්තල බහුවස්ත්‍ර කියලා කියන්නේ අර ශීර්ෂ ටික එළියට නෙරලා තියෙනවා නම් ඒවට අපි කියනවා උත්තල බහුවස්ත්‍ර කියලා ශීර්ෂ ඔක්කොම එළියට ගිහින් තියෙනවා නම් උත්තල කියලා කියනවා එක ශීර්ෂයක් හරි ඇතුළට ඇවිල්ලා තියෙනවා නම් අවතල බහුවස්ත්‍ර කියලා කියනවා එහෙම නැත්නම් අපි කියනවා බහුවස්ත්‍රයේ ඇතුලේ මේ තියෙන්නේ පරාවර්ත කෝණයක් තියෙනවා මේකෙත් පරාවර්ත කෝණයක් තියෙනවා පරාවර්ත කෝණයක් තියෙනවා නම් ඒවා අවතල ඇතුලේ පරාවර්ත කෝණයක් නැත්තම් ඒවට අපි කියන්නේ මොකද්ද මට උත්පල කියලා කියනවා මේ අනුජගේ නම තව පොඩ්ඩක් ඒවට කියන්නේ පැටලුණානේ උත්තල බහුවස්ත්‍ර තව පොඩ්ඩක් මම උත්පල කියලා තමයි ලියන්න වෙන්නේ අනුජ right එහෙනම් උත්තල සහ අවතල කියලා බහුවස්ත්‍ර වර්ග දෙකක් තියෙනවා කියලා මතක තියාගන්න. එතකොට අපි මේකෙදි මේ අවතල බහුවස්ත්‍ර ගැන වැඩි කතා කරන්නේ නැහැ. ඕවා ටිකක් අමාරුයි.
නේද? ඔයාලා කෝණවල එකතුව දැන් කියන්න බෑ අතන මේ පාද මේකේ පාද හතරක් තියෙන නිසා 1යි 2යි 3යි 4ක් තියෙනවනේ. මේක චතුරස්‍රයක් නිසා අපිට මේක 360යි කියලා කියන්න බෑ. ඔයාලා මේ කෝණ වෙනස් වෙනවා. මොකද මේවා අපි කතා කරන්නේ අවතල බහුවස්ත්‍ර විදිහට. එතකොට අපි මේ පාඩමේදී අවතල බහුවස්ත්‍ර කතා කරන්නේ නැහැ. අපි කතා කරන්නේ මොනවද? උත්තල බහුවස්ත්‍ර ගැන විතරයි. right. කෝකටත් මෙන්න මේක ලියා ගමු. right මෙහෙම ලියා ගමු. තරුවක් දාලා බහුවස්ත්‍රය තුල කියන්නේ ඇතුළත right. බහුවස්ත්‍රය තුල පරාවර්ත කෝණයක් ඇතනම් මම ඔය ලකුණු කරලා තියෙන පරාවර්ත කෝණයක් 180ට වඩා වැඩි. පරාවර්ත කෝණයක් අංශක 180ට වැඩි නම් පරාවර්ත කෝණයක් ඇතනම් ඒවා අවතල බහුවස්ත්‍ර වන අතර අවතල බහුවස්ත්‍ර වන අතර අනෙක් ඒවා උත්තල වේ. කෙටියෙන් ලියා ගමු. right මේ රූප ටික ඇඳ ගන්න ඉක්මනට ඔයාගේ රූප ටික right හරිද මේක ඉවරද? තව ලියනා ඉන්නවද? ලියනා ඉන්නවා නම් විතරක් hands up කරන්න. මේකලා නම් ලිව්වට කමන්නේ. ආයි කවුද වෙන කවුරුත් නැද්ද? නෑ නේ. right එහෙනම් මේකලා ඉක්මන් කරමු කෙල්ලේ මොකද? අනිත් අය ඉවරයි. ඔයා විතරයි ඉන්නේ. right ලියන්න ඉක්මනට බලන්න එහෙනම්. හරිනේ. right එහෙනම් දැන් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ බහුවස්ත්‍රවල අභ්‍යන්තර කෝණවල ඓක්‍ය පිළිබඳව. right එහෙනම් ලියාගමු ඊළඟ සබ් ටොපික් එක. සබ් ටොපික් කියන්නේ අනුමාත්‍රිකාව. බහුවස්ත්‍රවල උත්තල බහුවස්ත්‍ර අපි දැන් කතා කරන්නේ right. බහුවස්ත්‍රවල අභ්‍යන්තර කෝණවල ඓක්‍ය බහුවස්ත්‍රවල අභ්‍යන්තර කෝණවල ඓක්‍ය. ඒක තමයි අපේ ඊළඟ අනුමාත්‍රිකාව. right මේකෙදි මේ ක්‍රම දෙකක් තියෙනවා මේ කෝණවල ඓක්‍ය හොයන්න. මම පරණ ක්‍රමයේ අලුත් ක්‍රමයේ දෙකම කියලා දෙන්නම්කෝ. මේ පරණ ක්‍රමයේ ලේසි මේ අලුත් එක අමාරුයි. බලන්නකෝ right. දැන් අපි දන්නවා ත්‍රිකෝණයක් නම් කෝණ තුන එකතු 180යිනේ. නමුත් මේ රටාව එන්න ඕන නිසා මම ත්‍රිකෝණයෙන් පටන් ගන්නම් right. දැන් මේ විදිහට ත්‍රිකෝණයක් තිබ්බොත් අපි කරන්නේ මොකද්ද?
මේ ත්‍රිකෝණයේ ඇතුළත කැමති ලක්ෂයක් ලකුණු කරගන්න. right? ත්‍රිකෝණයේ ඇතුළත කැමති ලක්ෂණ මේ ලක්ෂයක් ලකුණු කරගන්න. මම ඉස්සලා ත්‍රිකෝණය ගැන කියන්න යන්නේ. ඊට පස්සේ දැන් අපි දන්නවා කෝණ තුන එකතුව 180යි කියලා right? ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ අනිත් ශීර්ෂවල ඉඳන් මෙන්න මේවා යා කරගන්න. right? මම ඕවා මොකද කරන්නේ? යා කරගන්නවා. එතකොට මම මෙතන P මෙතන Q මෙතන R කියලා හිතමු. right? දැන් එතකොට මෙන්න මේ ත්‍රිකෝණයේ එකතුව කීයක් එනවද? කෝණ තුන එකතුව කීයක් එනවද? 180යි. 180යි. ඒ ත්‍රිකෝණයේ එකතුව 180යි. ඒතර ඒ වගේ ත්‍රිකෝණ කීයක් තියෙනවද? මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණවල එකතුව 180යි. right? ඊළඟට මම කොළ පාටින් මේ ත්‍රිකෝණය අඳින්නම්. එතකොට කොළ පාටින් දැක්වෙන ඒ ත්‍රිකෝණයේ කෝණ තුනේ එකතුවත් අංශක 180යි. right? ඊට පස්සේ මම පල්ලෙහා එක අඳින්නම් කහ පාටින්. එතකොට මේ කහ පාට එකේ අඳින කෝණ තුනේ එකතුවත් 180යි. එතකොට මුළු කෝණවල අයි කියනවා 180 ඒවා 3ක්. හැබැයි දැන් මට ඕනි අභ්‍යන්තර කෝණනේ. දැන් අභ්‍යන්තර කෝණ ගන්නකොට දැන් මෙන්න මේකේ මේ ත්‍රිකෝණය ගන්නකොට මෙතන P ඇඩ් වෙලා තියෙන්නේ. මේ ත්‍රිකෝණය ගන්නකොට මෙතන Q ඇඩ් වෙලා තියෙන්නේ. මේ ත්‍රිකෝණය ගන්නකොට R ඇඩ් වෙලා තියෙන්නේ. එතකොට PQR කියන තුන් දෙනා මේක ඇතුලේ ඉන්නවා. ඇයි? මේ කෝණ තුනේ I කියලා ලියද්දි මේ රතු පාටින් ලියන 180 P කියන එක්කෙනා ඉන්නවා. ඊට පස්සේ මේ නිල් කොළ පාටින් ලියුව 180 මේ Q කියන එක්කෙනා ඉන්නවා. කහ පාටින් ලිව්ව 180 R කියන එක්කෙනා ඉන්නවා. එතකොට මට අභ්‍යන්තර කෝණවලදී මෙයා වැඩක් තියෙනවද? මෙයා වැඩක් නැහැ. මේ තුන වැඩක් නැහැ. එහෙනම් අපි දන්නවා ඔය P වලයි Q වලයි R වලයි මේ තුනේම එකතුව කීයක් වෙනවද? 300 අංශක 360යි. එහෙනම් මම ඔය එන උත්තරෙන් අංශක 360ක් මොකද කරන්නේ? අඩු කර ගන්නවා. right? ඔය එන උත්තරෙන් ඔය එන මුළු කෝණ වලින් අංශක 360ක් අඩු කර ගන්නවා. එතකොට මට මේ අභ්‍යන්තර කෝණවල මොකක්ද ඕනේ? 540 නෙමෙයිද? සර් 540යිනේ. හරි හරි මම කිව්වේ අර කෝණ තුන එකතු කරලා එන උත්තරෙන් 360ක් අඩු කරනවා කියලා කිව්වේ. 360 කියන්නේ අර P Q R කියන ටික එකතුව. ඒකයි මේ 360 කියලා දැම්මේ. එතකොට මෙතන 183ක් 183ක් තියෙනවනේ. එහෙනම් මට මේක කියන්න පුළුවන් 180 වැඩි කිරීම 3 ඒකෙන් අඩු කරනවා 360. ඉතින් ඇත්තටම අන්තිමටම එන්නේ 180ම තමයි. මේ බලන්නකෝ 180 ඒවා 3ක් අගුණ වුණාම ඔයාලා කිව්වා වගේම 540යි. ඒකෙන් අඩු කරනවා 360ක්. එතකොට බිඳුවයි 14න් 6ක් 8යි. එතකොට මෙතන තියෙන්නේ 4 4න් 3ක් 1යි. එතකොට කෝණවල එකතු වෙනවා කොච්චරක් කියලාද 180ක් කියලා. එතකොට මේ ත්‍රිකෝණයක් right? එතකොට ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව බලන්න අපි මොකද කරේ 180 ත්‍රිකෝණ පාද 3ක් ඉඳලා 3න් වැඩි කරලා 360ක් අඩු කරගත්තා. එතකොට අපිට සූත්‍රයක් නිකන් ওই විදියට හදා ගන්න පුළුවන්. ඔන්න ඔය පේන සූත්‍රය. මොකද්ද? 180 3න් වැඩි කරලා 360ක් අඩු කර ගන්නවා. ඒක ටිකක් අමාරුයි. පළවෙනි ගණින්ද පොඩ්ඩක් අපැහැදිලි වෙයි. අපි ඊළඟ ගණන් වලදී බලමු. මම ආපහු කියලා දෙන්නම්. right. එහෙනම් ඉස්සෙල්ලා මේක ලියාගමුකෝ. පුංචි අනුමාත්‍රිකාව ලියාගමු ත්‍රිකෝණය කියලා. ත්‍රිකෝණය කියලා මෙන්න මේක ලියාගන්න. 180 3න් වැඩි කරලා 360ක් අඩු කරනවා. එතකොට එන්නේ 180ම තමයි. අර 180 කියන එක වෙන විදිහකට ගන්න පුළුවන්. මොකද අපි මේ රටාවක් හදාගන්න යන්නේ. සර් ඔය ත්‍රිකෝණේ අඳිනවද? ඔව් මේක ඇඳගෙන ආපහු පොඩි ත්‍රිකෝණ තුනක් කඩලා ওই විදිහටම ලියාගන්න.
right ඉවරද මේක හරිද ඉවරයි සර්. right ඔන්න දැන් ත්‍රිකෝණිකට දැන් ත්‍රිකෝණි කියද්දි මෙච්චර එක හිතන්න එපා ත්‍රිකෝණය අපි දන්නවනේ අභ්‍යන්තර කෝණවල එකතු 180 තමයි කියලා මේ වටයක් ගහලා අන්තිමට ඒක තමයි ගත්තේ නමුත් දැන් අපි කතා කරන්න යන්නේ දැන් ත්‍රිකෝණෙත් අපි දන්නවා 180යි කියලා චතුරස්‍රය දන්නවා 360යි කියලා එතනින් එහා ඒවා දන්නේ නැහැ නේ ඉතින් අපි එතනින් එහා තියනවා නම් පාද ගාන වැඩි රූපයක් තිබ්බොත් අපි ඒකේ අභ්‍යන්තර කෝණවල අගේ හොයන්න මේ ක්‍රමයක් තමයි දැන් හොයාගෙන යන්නේ right එහෙනම් අපි යමු ඊළඟ උදාහරණයට චතුරස්‍රය right චතුරස්‍රයත් ඔය කතන්දරයේම ඔය විදිහටම කරනවා චතුරස්‍රය කියද්දි මතක තියාගන්න මේක සමචතුරස්‍රය වෙන්න ඕනෙත් නැහැ ඍජු කෝණාශ්‍රය වෙන්නත් ඕනේ නැහැ කැමති චතුරස්‍රයක් වෙන්න පුළුවන් මම දැන් මේ වගේ එකක් ගන්නවා right මම ඔන්න මේ වගේ චතුරස්‍රයක් ගන්නවා දැන් මේකෙත් මම කරන්නේ මැද ලක්ෂයක් ලකුණු කරලා right මැද ලක්ෂයක් ලකුණු කරලා අර වගේ ත්‍රිකෝණ වලට මේක වෙන් කර ගන්නවා right මේ විදිහට මම ත්‍රිකෝණ වලට වෙන් කර ගන්නවා right එතකොට දැන් මෙතන 180 කීයක් තියෙනවද කියන්න බලන්න 180 කීයක් තියෙනවද හතරක් තියෙනවා එහෙනම් අභ්‍යන්තර කෝණවල ඓක්‍ය හොයනකොට අභ්‍යන්තර කෝණවල ඓක්‍ය මට ක්‍රමයක් තියෙනවා 180 ඒවා දැන් මේක 180යි මෙයත් 180යි මෙයත් 180යි මෙයත් 180යි. ඒතර 180 ඒවා හතරක් තියෙනවා. හැබැයි මේකෙත් අර මැද ටික මොකද කරන්න ඕනේ? මේ කෝණ ටික වැඩක් නැහැ. ඒ ටික අයින් කරන්න ඕනේ. එතකොට අර වටේ කෝණ ටික එන්නේ. එහෙනම් ඔය කෝණ ටික අයින් කරන්න මොකද කරන්න ඕනේ? 360ක් අඩු කරන්න ඕනේ. එතකොට අපට සූත්‍රය එනවා 180 වැඩි කිරීම 4 අඩු කිරීම 360 කියලා. right හැබැයි මේක ගන්න තව ලේසි ක්‍රමයක් තියෙනවා. දැන් ඒතර මතක තියාගන්න මේක තමයි එතකොට අභ්‍යන්තර කෝණවල ඓක්‍යන උත්තරේ. ඉතින් මේක සුළු වුණොත් එනවා 180 ඒවා 4ක් කියන්නේ 0යි 4 වරකට 32න් 2 දැම්මා 3ක් ඉතුරුයි 720යි. 720න් 360ක් අඩු වුණාම ඒ 360ම එනවා. අර කලින් උත්තරේම එනවා. හැබැයි මට උත්තරේ නෙමෙයි ඕනේ මේ උත්තරේ ගන්න ක්‍රමය. එතකොට මේ විදිහට අපට හදා ගන්න පුළුවන්. එතකොට මේ කලින් ආයෙත් කියලා දුන්නේ වෙන ලේසි ක්‍රමයක්. මොකක්ද දන්නවද කලින් ආයෙත් කියලා දුන්නේ? මෙන්න මෙහෙ බලන්නකෝ. ඔන්න මේකත් චුට්ට බලා ගන්න. කලින් කට්ටියට කියලා දුන්නේ පැටලෙ දන්නේ. දැන් මේ විදිහට එන ලේසි. එක මුල්ලක් අරගෙන ඒක කොහොම ත්‍රිකෝණ දෙකකට වෙන් කරන්න පුළුවන්. එක මුල්ලක් ගත්තොත් ත්‍රිකෝණ දෙකකට වෙන් කරන්න පුළුවන්. එතකොට මේ කෝණය 180යි මේ කෝණය 180යි. එතකොට අභ්‍යන්තර කෝණවල ඓක්‍ය බලන්න. අභ්‍යන්තර කෝණවල ඓක්‍ය බලන්න. මොකද කරන්න ඕනේ එහෙනම්? 180 වැඩි කරනවා කීයෙන්ද? 2කින්. 180 වැඩි කරනවා 2කින්. අර වගේ ත්‍රිකෝණ දෙකකට කඩාගෙන ඒක වැඩි කරලා ගන්නවා. එතකොට ওই විදියටත් හදන්න පුළුවන්. ඒත් එන්නේ කීයද? 360ම එනවා. 360යි. එතකොටත් උත්තරේ 360 එනවා. එතකොට මෙහෙම පළවෙනි ක්‍රමයට ගන්න පුළුවන්. එතකොට පළවෙනි ක්‍රමය තමයි ඔයාලට කියලා දෙන්න කියලා කියන්නේ. හැබැයි දෙවෙනි ක්‍රමය සෑහෙන ලේසි. මේක මේ බොරුවට මැදට 180කුත් දාලානේ. ඉතින් අර සිලබස් වෙනස් වෙලා අපරාධ ලේසි ක්‍රමයක් තියෙද්දි අමාරු එකට යනවා. ඔයාලා කෝක මතක තියාගත්තත් ගැටලුවක් නැහැ. right. මේ දෙකම ඕනනම් හදා ගන්නකො. පළවෙනි ක්‍රමය ඔයාලා විශේෂයෙන් මතක තියාගන්න. මොකද ඉස්කෝලේ ඕක විතරක් සමහර වෙලාවට කියලා දෙයි. සර් ඔව්. සර් දැන් විභාගෙදී මේ දැන් දෙවැනි ක්‍රමයෙන් හැදුවට ලකුණු දෙන්නේ නැද්ද එතකොට? නෑ එහෙම නෑ. ඒක දෙනවා. ඕක O level වලත් දෙනවා. ඒක ගැටලුවක් නෑ. ඒක සූත්‍රය ලියන්න කියන්නේ නැහැනේ. ඔයාලට සූත්‍රය මේ කැමති විදිහට මතක තියාගන්න කියලා තමයි කියන්නේ. ඔය සූත්‍ර දෙකම තියෙනවා මතක තියාගන්න කියලා සූත්‍ර දෙකම අන්තිමටම කියනවා. බලමු අන්තිම සූත්‍ර දෙක කොහොමද ගන්න කියලා. මෙන්න මෙතන මේ දෙක ආවේ මෙන්න මෙතන මේ 180 දෙකෙන් වැඩි වෙලා තියෙන්නේ පාද ගණන 4යිනේ නේද? එතකොට පාද ගණනින් කීයක් අඩු වෙලාද? දෙකක් අඩු වෙලා තමයි ඇවිල්ලා තියෙන්නේ.
පාද ගණනින් දෙකක් අඩු වෙලා තමයි ඔතන දෙකේ ඉලක්කම ආවේ කියන එක චූට්ටක් එතන නෝට් එකක් දාගන්න. එතන මේකෙදි මේ 4 කියන්නේ පාද ගාන. චතුරාශ්‍රයේ පාද 4යිනේ. ඒතර 180 4න් වැඩි කරලා 300ට අඩු කරනවා කියලා මතක තියාගන්න. මේකේ පාද 4යි. එහෙනම් 180 4 නිසා 4න් දෙකක් අඩු කරපුවාම 2යි. ඒකෙන් තමයි වැඩි කරන්නේ. අර පාද ගණනින් මෙතන දෙකක් අඩු කරනවා. ඒ සූත්‍රෙදි මේ සූත්‍රෙදි කෙලින්ම පාද ගණන දාන්න පුළුවන්. හැබැයි එතකොට අර මැද තියෙන 300ට අඩු කරන්න ඕනේ. රයිට් ලියලා ඉවරද මේක? තව ලියනවද? ඔව් සර්. right එහෙනම් අපි යනවා මොකේද දැන් ඔන්න චතුරස්‍රය හරි මෙතනින් එහා ඒවා අපි දන්නේ නැහැනේ දැන් අපි ත්‍රිකෝණයද කිව්වනේ මුලින්ම 180යි චතුරස්‍රය කිව්වා 360යි කියලා එහෙනම් දැන් අපි බලමු ඊළඟ එක මොකද පංචාශ්‍රයේදී මොකද වෙන්නේ කියලා right පංචාශ්‍රය කියද්දී පාද පහක් තියෙනවා ඒතර ওই නම් ටික ලස්සනට එන්නේ පංචාශ්‍රය කියන්නේ පහයි පංචාශ්‍රය දැන් පටන් ගන්න ත්‍රිකෝණයෙන් ත්‍රිකෝණය ඊළඟට එනවා චතුරාශ්‍රය පංචාශ්‍රය ඊළඟට හයාශ්‍රය කියන්නේ ෂඩාශ්‍රය හතාශ්‍රය කියලා එකක් නැහැ අර ලස්සන නමක් දාලා සප්තාශ්‍රය කියලා සප්තාශ්‍රය අෂ්ටාශ්‍රය කියවන්න තමයි දිවත් පැටලෙනවා නවාශ්‍රය
ඊළඟට දසාශ්‍රය දැන්ට 10ක් විතරක් දාලා තියෙනවා. ඉතුරු ඒවා ඉතින් එක එක නම් තියෙනවා. ඉංග්‍රීසියෙන් නම් ඔයාට යනවා අර ඉංග්‍රීසි නම් දාලා තමයි යන්නේ. පෙන්ටගන් මොකද ඔක්ටජන් ඔය විදිහට ජන් කැලක් දාලා යනවා. රයිට්. දැන්ට 10ක් විතර තිබ්බනම් ඇති. අපි 10ම කතා කරන්නේ. අපි තව එකක් දෙකක් කතා කරමු. ඒතර පංචාශ්‍රය කියන්නේ පාද පහක් තියෙන රූපයක්. දියමන්තිය හැඩයක් වගේ කියලා නිකන් අපි ගමු මේවා එකක්. රයිට්. අනිවාර්යයෙන්ම උත්තර වෙන්න ඕනේ. එතකොට මම මේකෙත් අර වගේම මැද තිතක් තියාගන්න ලක්ෂයක් ලකුණු කරන්නම්. ලක්ෂයක් ලකුණු කරලා මම මේක ත්‍රිකෝණ වලට කඩනවා. රයිට්. එතකොට මේකේ ත්‍රිකෝණ කීයක් තියෙනවද බලන්න. කීයක් එනවද ත්‍රිකෝණ? කීයක් එනවද? 5 ඔක්කොම එනවා 5ක් නේද? එහෙනම් අභ්‍යන්තර කෝණවල අගය තමයි අපි හොයන්න යන්නේ. අභ්‍යන්තර කෝණවල අගය. එහෙනම් අභ්‍යන්තර කෝණවල අගය හොයන්න මට ලේසිම ක්‍රමය මොකද්ද? මෙයා 180යි, මෙයාත් 180යි, මෙයාත් 180යි, මෙයාත් 180යි, මෙයාත් 180යි. එහෙනම් 180 වැඩි කරනවා කීයෙන්ද? 5න් ඊට පස්සේ අර මැද ටික මොකද කරන්නේ? මේ ටික අඩු කරලා දානවා. කරන්න. රයිට් අඩු කරලා දානවා. ඕකෙන් තමයි උත්තරේ. මට උත්තරේ වැඩක් නැහැ. මට ක්‍රමේ විතරයි ඕනේ. රයිට්. එහෙම නැත්නම් අර මම පස්සේ කියලා දුන්න ක්‍රමේ කරා නම් මේ පළවෙනි එක ලේසි නේද හැබැයි. මේක කියලා දුන්නා නම් අපි මොකද කරන්නේ? මේක එක මුල්ලක ඉඳන් ත්‍රිකෝණ වලට කඩා ගන්නවා. 1යි 2යි එතකොට ත්‍රිකෝණ 3ක් තියෙනවා. ඒ කියන්නේ මෙයා 180යි, මෙයාත් 180යි, මෙයාත් 180යි. එහෙනම් පංචාශ්‍රයී අභ්‍යන්තර කෝණවල එකතු වෙනවා කොච්චරක්ද? කීයක් එනවද? 900යි. 180 ඒවා 3ක් එනවා. 180 ඒවා 3ක් එනවා. මේ දෙවෙනි ක්‍රමය. මම ක්‍රම දෙකකට ඔන්න හැදුවා. ඔයාලා පළවෙනි ක්‍රමය වැඩිපුර මතක තියාගන්න. ඒක තේරුන්නේ නැත්නම් දෙවෙනි ක්‍රමය මතක තියාගන්න. රයිට්. ලියාගමු එහෙනම් ඊළඟ එක. රයිට්. ඔය දෙක අඳ ගන්න දෙපැත්තට ටුක් ගාලා එක වේගෙන් අඳිමු. රයිට් හරි නේද? ඔයාලා ඉවර නම් ඊළඟට ෂඩාශ්‍රය කියලා ලියලා පොඩි try එකක් දෙන්න බලන්න මේකේ රටාව හදාගන්න. ෂඩාශ්‍රය කියලා ලියලා රූපයක් ඇඳලා පොඩි රටාවක් හදාගන්න. මට උත්තරේ දාන්න බලන්න ඊට පස්සේ කීයද එන්නේ කියලා.
රයිට් හරිනේ අපි ඒ අතරේ බලමු මං කිව්වේ මොකද්ද ෂඩාශ්‍රයක් අඳින්න කියලා කිව්වා ෂඩාශ්‍රයක් කියන්නේ පාද 6ක් තියෙන බහුආශ්‍රයක් වෙසක් එකට හදන්නේ නේද අටපට්ටම් වගේ එක රයිට් ඊට පස්සේ අපි මොකද කරන්නේ මැද ලක්ෂයක් ලකුණු කරනවා ඊට පස්සේ වටේ ඉඳන් ඕක යා කරනවා මේ ක්‍රමෙත් අමාරු නෑ මම අර ක්‍රම දෙකම කියලා දෙන්නේ සමහර ටීචර්ස්ලා ඔය ක්‍රමෙත් කියලා දෙනවනේ ඒකයි මම ක්‍රම දෙකම කියලා දුන්නේ. එතකොට මේකේ මෙයත් 180යි මෙයත් 180යි මෙයත් 180යි මෙයත් 180යි මෙයත් 180යි අරයත් 180යි. ඒ කියන්නේ 180 ඒවා පාද 6ක් නම් 6ක් එන්න ඕනි. right 180 වැඩි කරන්න ඕනි කීයෙන්ද 6න් අර මැද තියෙන 300ට අඩු කරන්න ඕනි. ඕකෙන් අපිට එනවා ෂඩාශ්‍රයේ අභ්‍යන්තර කෝණවල ඓක්‍ය අභ්‍යන්තර කෝණවල ඔක්කොගේම හරි කෝණවල ඓක්‍ය ගන්න පුළුවන්. එහෙම නැත්නම් අර මම කියලා දුන්න ක්‍රමයේ ගත්තොත් ඒක ටිකක් අමාරුයි වගේ මේ වගේ ගණන් වලනේ. මම දන්නේ ඉතින් ඔයාලා කැමති එකක් කරන්න ඉස්කෝලෙන් ගියොත් අරකම කරන්න කියලා ඉතින් ඒකෙන්ම කරන්න. right O level වලදී ගැටලුවක් නැහැ කොයි ක්‍රමයකට ලකුණු දෙනවා. මේක මේ විදිහට අපිට ත්‍රිකෝණ කඩා ගන්න පුළුවන්. එක මුල්ලකින් පටන් ගන්න right. එතකොට ත්‍රිකෝණ 4ක් කඩා ගන්න පුළුවන්. ඒ කියන්නේ 180 ඒවා 4ක්. 180 ඒවා 4ක්. එතන 4 කියන්නේ මේකේ පාද ගණන 6යිනේ. 6න් 2ක් අඩු වෙනවා. right පාද 6ක් නිසා 6න් 2ක් අඩු වෙලා තමයි මේ උත්තරේ එන්නේ. right එතකොට ප්‍රවීන් කියන 700 ගාණක් එනවලු නේද 720ක් එනවලු මේක එතකොට දෙක ක්‍රමය අරක එක ක්‍රමය right මල්ෂානි වන PDF එක නම් දැම්ම ඒක ටිකක් ලොකු PDF එකක් ඒක මෙගාබයිට් 16ක් විතර තියෙනවා තව පොඩ්ඩෙන් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙයි right හරිනේ එහෙනම් දැන් අපි ඔතනින් එහාට කතා කරන්නේ නැහැ එතකොට මතක තියාගන්න මෙන්න මේ 6 කියලා කියන්නේ පාද ගාන 6ක් නම් එතන ආවේ 6 පාද ගාන 7ක් නම් මෙතන එන්නේ 7 180 වැඩි කිරීම 7 අඩු කිරීම 360 right අපි එහෙනම් අපි ඊළඟ කොටසට යමු මේක ලියා ගන්න ඉන්නවත් තව නෑ වගේනේ right අපි එහෙනම් ඊළඟ කොටසට යමු right එහෙනම් අපි හිතමු මෙහෙම එකක් පාද ගණන 10ක් ඇති right පාද ගණන හරි හිමාල මම ඔතන තමයි දැන් එන්න යන්නේ පාද ගණන 10ක් ඇති බහුආශ්‍රයක අභ්‍යන්තර කෝණවල අගය හොයන්න කිව්වොත් අභ්‍යන්තර කෝණවල ඓක්‍ය හොයන්න කිව්වොත් කොහොමද හොයන්නේ අපි ක්‍රම දෙකක් තියෙනවා එකක් තමයි පළවෙනි එක මොකද්ද 180 වැඩි කරනවා කීයෙන්ද 10න් වැඩි කරනවා ඊට පස්සේ අඩු කරනවා කොච්චරක්ද 360 හෝ එහෙම නැත්නම් අර අනිත් ක්‍රමේ මගේ ක්‍රමයට හැදුවොත් කොහොමද කරන්න වෙන්නේ 180 වැඩි කරනවා ත්‍රිකෝණ කීයක් එනවද පාද 10යි නම් ත්‍රිකෝණ 10න් දෙකක් අඩු කරනවා ඒ කියන්නේ 180 වැඩි කරනවා කීයෙන්ද 8න් right ඔන්න ওই විදිහට අපිට සම්බන්ධයක් හදාගන්න පුළුවන් right ඒතර උත්තරේ ඕනි නෑ අපි දැන්ට ඔහොම බලමු ඊට පස්සේ අපි දැන් පොදු අවස්ථාවකට එනවා අපි හිතමු පාද ගණන n කියලා පාද ගණන n ප්‍රමාණයක් ඇති බහුආශ්‍රයක අභ්‍යන්තර කෝණවල අගය හොයමු බහුආශ්‍රයක අභ්‍යන්තර කෝණවල අගය බලමු අභ්‍යන්තර කෝණ වල ඓක්‍ය
right දැන් ඔන්න පාද ගණන දීලා නැහැ ඉලක්කම දීලා නැහැ එහෙනම් අපි n ඇසුරෙන් තමයි ලියන්නේ right එහෙනම් මට කියන්න කොහොමද ලියන්නේ කියලා පළවෙනි ක්‍රමයට 180 වැඩි කරනවා කාගෙන්ද n n වලින් අඩු කරනවා කීයක්ද 360ක් 360 right එහෙනම් අපිට ඒක පොඩ්ඩක් කෙටි කරලා ලියන්න පුළුවන් 180යි n අඩු කිරීම 360 හෝ අර මගේ ක්‍රමයට මම කොහොමද ගන්න එහෙනම් 180 වැඩි කරනවා කාගෙන්ද පාද ගණන n නම් n ගෙන් කීයක් අඩු කරන්න ඕනද ත්‍රිකෝණ ගණන හදාගන්න දෙකක් අඩු කරන්න ඕනි එතකොට මට සූත්‍රය හදාගන්න පුළුවන් 180 වරක් n ඍණ 2 කියලා ඕක තමයි මතක තියාගන්න ඕනෑම බහුවස්ත්‍රයක ඇතුලේ කෝණවල ඓක්‍ය හොයන්නේ n කියන්නේ පාද ගණන මම දුන්නොත් පාද 5යි කියලා මෙතනට පාද 5 දාන්න මේ සූත්‍රයෙන් හදන අය මේ සූත්‍රයෙන් හදනවා නම් මෙතනට 5 දාන්න කෝකත් එකයි පොතේ දෙකම තියෙනවා පාද ගණන හිතන්නකො 20ක් ආවා කියලා එතකොට 180 වැඩි කිරීම මෙතන n වෙනකොට 20 දාන්න එතකොට මෙතන 20 ඍණ 2 කියලා තමයි දාන්නේ right ඕක තමයි එහෙනම් පාද n ප්‍රමාණයක් ඇති බහුවස්ත්‍රයක අභ්‍යන්තර කෝණවල ඓක්‍ය හොයන සූත්‍රය right ලියා ගන්නකො මේක ඕක තමයි ඔය හිමාල ඉස්කෝලේදී දුන්නා කියලා කිව්වේ right මේක තමයි එතකොට සූත්‍රය මේ දෙකත් වෙන වෙනම කොටු කරගන්න right ඕක භාවිතා කරන්නත් පුළුවන් කැමති කට්ටියට මේක භාවිතා කරන්නත් පුළුවන් පොතේ මං හිතන්නේ සූත්‍ර දෙකම තියෙනවා කියන්නේ ගැටලුවක් නැහැ කොහොම හදන්නත් පුළුවන් ටීචර් හවුත් පෙන්නන්න ටීචර් පේනවනේ මේ පොතේ මේ සූත්‍රය තියෙනවා කියලා මේකේ තව තියෙනවා මේ 90ක් එළියට අරගෙන හදන එකක් තියෙනවා අපෝ ඒක නම් මතක තියාගන්න එපා ඒක පැටලෙනවා right 90ක් එළියට අරගෙන 2n ඍණ 180 කියලා කතන්දරයක් තියෙනවා ඒක ඕනේ මේක මතක තියාගන්නකො right හරිද ලියාගත්තද හැමෝම නෑ සර් ඉවරයි සර් right අනිත් අය ඉවරද තව ලියනවද හරිනේ
right එහෙනම් ඔන්න මතක තියාගන්න. දැන් සූත්‍ර මතක තියාගන්න. හරි. ක්‍රම දෙකටම හදන්න පුළුවන්. මම ගණන් කීපයක් ක්‍රම දෙකටම හදනවා. ඔයාලා පටල ගන්න නැතුව එකක් මතක තියාගත්තත් ඇති. right. එහෙනම් ලියාගමු. මෙහෙම අනුමාත්‍රිකාවක් නෙමෙයි ප්‍රශ්නයක්. right ප්‍රශ්නය ලියාගමු. පාද 8ක් ඇති. පාද 8ක් ඇති සවිදි අෂ්ටාශ්‍රයක පාද 8ක් ඇති සවිදි අෂ්ටාශ්‍රයක රෝමිලක්කම් එක අභ්‍යන්තර කෝණ සියල්ලෙහිම ඓක්‍ය සොයන්න. හරි පාද 8ක් ඇති සවිදි අෂ්ටාශ්‍රයක අභ්‍යන්තර කෝණ සියල්ලේම ඓක්‍ය සොයන්න. right කැමති සූත්‍රයක් දාලා හොයන්න. ඊට පස්සේ එක් අභ්‍යන්තර කෝණයක ඓක්‍ය සොයන්න. එකක අහනවා ඊට පස්සේ එක් අභ්‍යන්තර කෝණයක ඓක්‍ය සොයන්න. right පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. හරි කල්පනා කරලා බලලා මම මුකුත් කියලා දෙන්නේ නැහැ. පළවෙනි එක නම් දැන් දන්නවා. පොඩ්ඩක් කල්පනා කරලා දෙවෙනි එකේ පළවෙනි එකේ දෙවෙනි එකේ උත්තරේ මට හදලා දෙන්න බලන්න. මම විනාඩියක් දෙන්නම්. right මට සෙනෝත් නම් උත්තරේ දාලා තියෙනවා. උත්තර දෙකම සෙනෝත් දාලා තියෙනවා. right good. අනිත් පැත්ත පොඩ්ඩක් try එකක් දෙන්න. right ප්‍රවීන් දාලා තියෙනවා ඊළඟට හිමාල දාලා තියෙනවා තුන් දෙනෙක් දාලා තියෙනවා දැන්ට කොළඹ තුන් දෙනෙක් දාලා තියෙන්නේ පළවෙනි කොටසේ හරි ඔක්කොගෙම අපේ කෙල්ලෝ නැද්ද right තාම නෑ right මේ දැන් මේකලා දැන් මට උත්තරේ ඕනි දැන් ගුණ කරලා උත්තරේ දාන්න right ප්‍රවීන් හදලා තියෙන කොටස් දෙකේම උත්තරේ ප්‍රවීන්ගෙත් හරි right බාසුරුගේ පළවෙනි එක හරි බාසුරු දෙවෙනි එක නම් වැරදි මේකලාගේ වැරද්දලා තිනවා තිසුම්ගේ හරි right අපි බලමු හරි ඔන්න බලන්න මම හදන විදිය ඔන්න හොඳට අහගන්න හරි එතකොට මේකේ දැන් මුලින්ම අහන්නේ මොකද අභ්‍යන්තර කෝණ. එතකොට අභ්‍යන්තර කෝණ වල අයික් ගන්න මම සූත්‍රයක් දුන්නානේ 180 වැඩි කරනවා 8න් අඩු කරනවා 360. ඔකනේ සූත්‍රය 180යි n අඩු කිරීම 360. මේක තමයි සූත්‍රය. අභ්‍යන්තර කෝණ වල ඓක්‍ය හොයන සූත්‍රය. එතකොට පාද 8ක් ඉඳ 8න් වැඩි කරනවා. 8 වරක් 0යි 8 වරක් 8 64න් 4 දැම්මා 6ක් ඉතුරුයි 8 වරක් 1 8යි 6යි 14යි. උත්තර එනවා 1480 40 ඒකෙන් අඩු කරනවා 360. එතකොට 0යි 14න් 6ක් 8යි මෙතන 3න් 3ක් 0යි 1080යි. එක අභ්‍යන්තර කෝණයක ගේනවා 1080ක්.
අනිත් ක්‍රමයට හදනවා නම් 180 වාරයක් n ඍණ 2 n කියන්නේ පාද ගණන. එතකොට පාද ගණන කීයද? 8යි. 8න් 2ක් අඩු කරපුවාම 6යි. 180 වැඩි කරනවා 6න් 6 වරක් 0යි 6 වරක් 8 48න් 8 දැම්ම 4ක් ඉතුරුයි 6 වරක් 1 6යි 4යි 10යි. ක්‍රම දෙකටම එකම උත්තරේ එනවා. හදපු නැති කට්ටිය හදා ගන්න. ඊට පස්සේ මොකක්ද මේ අභ්‍යන්තර කෝණයක අහන්නේ? එක අභ්‍යන්තර කෝණයක අගය. මේක සවිදි කියන කතන්දරේ තේරුම මොකද්ද? සවිදි කියන්නේ මොකද්ද සවිදි කියන්නේ? සමානයි. කෝණ ඔක්කොම සමානයි. පාද ඔක්කොම සමානයි. පාද 8ක් තියෙන නිසා පාද 8 දිගින් සමාන වෙනවා. කෝණ 8ක් තියෙන නිසා කෝණ 8ත් මොකද වෙන්නේ? දිගින් සමාන වෙනවා. රයිට්? සවිදි කියන්නේ ඒකයි. එහෙනම් එක කෝණයක අගය බලන්න කෝණ 8ක් තියෙන හින්දා අපි මොකද කරන්නේ? ඔක්කොගේම එකතුව 1080යි. ඒක බෙදනවා කීයෙන්ද? 8න්. එකපාර බැරි නම් එහෙම අපි පැත්තක බෙදමු. ඔන්න 8 කියලා 4 දාලා. right 8න් 1යි 8 වරක් 1 8යි ඉතුරු 2යි 28 කියන්නේ 8 වරක් 4 8 වරක් 3 8 වරක් 3 24යි ඉතුරු 4යි 40ට 5යි 8 වරක් 5 40යි ඉතුරු බිඳුවයි උත්තරේ එන අංශක 135ක් කියලා right 135යි කොල්ලෝ බාසුරු එතන 135 හදලා තියෙනවා ප්‍රවීන් සහ සෙනොත් විතරයි ඉක්මනට හදාගන්න right හරි නේද ලියාගෙන ඉවරද හැමෝම right එහෙනම් අපි යමු ඊළඟ ගානට හරිනේ මේක දෙවෙනි ගාන right questions number 2 දෙවෙනි එක මේකත් ඒ වගේම ගානක් දෙන්න right ඔව් තව එක ගානක් හදාගන්න පුළුවන් ඒ right පාද 12ක් ඇති සවිදි බහුවස්ත්‍රයක පාද 12ක් ඇති සවිදි බහුවස්ත්‍රයක පළවෙනි කොටස අභ්‍යන්තර කෝණවල ඓක්‍ය ඔක්කොගේම හරි කෝණවල කියලා බහුවචනේ දාලා තියෙනවානේ කෝණවල ඓක්‍ය ඊළඟට 2 එක් අභ්‍යන්තර කෝණයක අගය right හදන්න බලන්න ටුක් ගාලා මට හදලා උත්තරේ දාන්න මට අන්ති දෙවෙනි එක විතරක් උත්තරේ දාන්න පළවෙනි කොටස ඕනේ නැහැ දෙවෙනි එක විතරක් උත්තරේ දාන්න එතකොට හරි මට එතකොට චෙක් කරගන්න පුළුවන් හරි කියලා කවුද ඔන්න හදලා උත්තරේ වෙලා තියෙන ওই ටිකට බාසුරු හදලා තියෙන බලමු බාසුරු ඔයාගේ උත්තරේ හරියයිද කියලා සෙනෝත් හදලා තියෙනවා බාසුරුගෙත් හරි සෙනෝත්ගෙත් හරි තිසුම් ඔයාගේ එක නම් වැරදි ප්‍රවීන්ගේ එක හරි කොල්ල ටික තමයි ඉස්සල්ලාම එන්නේ නේ හිමාලගෙත් හරි
කෝවනේ අනික් කට්ටිය. සිසුන්ගෙත් හරි තාම එක කොල්ලෙක් දැන් කෙල්ලෙක් දැම්මේ නැහැනේ. රයිට් මං හදන්නනේ. ගෑන් ළමයි ටික අයින් ලීව් වෙලාද ක්ලාස් එකේ? රයිට් අපි බලමු එහෙනම් මේක කොහොමද කරන්න කියලා. පාද 12යි රයිට් පාද 12ක් තියෙනවා නම් මං කියලා දුන්න ක්‍රමයක් මොකද්ද? 180 වාරයක් n ඊට පස්සේ අඩු කරනවා කොච්චරද 360. එතකොට 180 වැඩි කිරීම 12 ඍණ 360. 12 සරක් 0යි 12 සරක් 8 96න් 6 දැම්ම 9ක් ඉතුරුයි 12 සරක් එක 12යි 9යි 21යි 2160න් අඩු කරන්න ඕනේ 360ක් 0යි 6න් 6 0යි 21න් 3ක් 18යි අංශක එනවා 1800. එහෙම නැත්නම් අර මම තව ක්‍රමයක් කියලා දුන්නානේ මතකද සූත්‍රේ 180 වාරයක් n ඍණ 2. n කියන්නේ පාද ගණන 12යි 12න් දෙකක් අඩු වුණාම 10යි. ඒ කියන්නේ 180 වැඩි කරනවා 10න් උත්තර එනවා 1800යි. ඒකත් ලේසි. ඒතර මෙතන පාද 12ක් නිසා අපි මොකද කරන්න ඕනේ? 1800 බෙදනවා 12න්. 1800 12න් බෙදා ගන්නම් පුළුවන් 12 වරක් එක 12 ඉතුරු 6යි 60 කියන්නේ 12 වර අප්පා 60යි ඉතුරු 0යි බිඳුව ගේනවා බිඳුවට බිඳුව. එතන උත්තර එනවා අංශක 150ක් කියලා. රයිට් ඕක තමයි උත්තරේ දාලා තියෙන්නේ. ඔන්න ගෑල් ළමයින්ගේ ඉස්සල්ලාම සසින්දි දාලා තියෙනවා. රයිට් අපි තව එකම එක ගානක් හදලා මේ පාඩම අවසන් කරමු. රයිට් ඊළඟ ගාන තුන්වෙනි ගාන ඒක ලියා ගන්න බැරි වුණ කට්ටිය ඉන්නවද? තව හදන අය ඉන්නවනම් hands up කරන්න බෑ. රයිට් කට්ටිය මොකෝ මේ ලියු වෙන්නේ? ටිකක් අඩුයි අන්තිම වෙනකොට. පන්ති දැන් භාගයට භාගයක්වත් නැහැ. රයිට් හරි කමන්න බලමු. සිග්නල් වල ගැටලු නේද? කාඩ් කනෙක්ෂන් වල ගැටලුත් සමහරලාට ඇති. අපි යනවා එහෙනම් ඊළඟට තුන්වෙනි ගානට. තුන්වෙනි ගාන හදලා අපි නතර කරමු. රයිට් ඇඳගමු පාද 6ක් තියෙන කැමති බහුවර්ෂයක් 1යි 2යි 3යි 4යි 5යි 6යි මෙයාගේ බහුවර්ෂයක් ඇඳ ගන්නු 6ක් තියෙනවනේ එක අපි මෙතන කෝණ දාමු මෙයා දාමු අංශක 90ක් කියලා මෙයා දාගමු අංශක 80ක් කියලා මෙයා දාගමු 120ක් කියලා මෙයා දාමු 150ක් කියලා මෙයා දාගමු 100ක් කියලා මෙයා දාගමු x කියලා. රයිට් පළවෙනි එක තමයි අභ්‍යන්තර කෝණවල ඓක්‍ය. ඔක්කොගේම එකතුව අහනවා. අර සූත්‍රයෙන් හදන්න අභ්‍යන්තර කෝණවල ඓක්‍ය. ඒක තමයි පළවෙනි එක. රයිට් දෙවෙනි ප්‍රශ්නේ තමයි x හොයන්න. රයිට් හදන්න බලන්න. මට බාසුරු උත්තරයක් දීලා තියෙනවා.
සෙනෝත් උත්තරයක් නම් දාලා තියෙනවා බලමු සෙනෝත් ඔය උත්තරේ හරියයිද කියලා. එක එක උත්තර දානවා 180 කියනවා 540 කියනවා 720 කියනවා කට්ටිය එක එක උත්තර දාන්නේ නැහැ මොකද වෙලා තියෙන්නේ එක හරි අපි බලමු මේක right මේක දැන් මෙහෙම කරමු. දැන් අභ්‍යන්තර කෝණිකයත් මෙතන පාද තියෙනවා 1 2 3 4 5 6යි නේ. එහෙනම් අපි දන්නවා අභ්‍යන්තර කෝණවල IQ හොයන සූත්‍රය 180 වාරයක් n ඍණ 180යි n අඩු කිරීම 360. ඒතර n කියන්නේ පාද 6ක් ඉඳලා මේක 6න් වැඩි කරලා 360ක් අඩු කරමු. 6 වරක් 0යි 8 වරක් 6 48න් 8 දැම්ම 4ක් ඉතුරුයි 6 වරක් 1 6යි 4යි 10යි 1080න් අඩු කරනවා 360ක්. ඒතර එනවා 0යි 8න් 6ක් අඩු වුණාම 2යි 720ක් එනවා. අනිත් ක්‍රමයට හදනවා නම් 180 වාරයක් n ඍණ 2. n කියන්නේ පාද 6යි. එහෙනම් 6න් 2ක් අඩු කරනවා. 6න් 2ක් අඩු වුණාම 180 වැඩි කරනවා 4ෙන්. උත්තරේ 720. right 720 තමයි පළවෙනි එකට එන්නේ. ඊළඟට අපි දැන් දන්නවා මේකේ අභ්‍යන්තර කෝණවල එකතුව කීයක් එන්න ඕනද? 360ක් එන්න ඕනේ. එහෙනම් අපි අභ්‍යන්තර කෝණ ටික IQ එකතු කරමු. මම පිළිවෙලට පටන් ගන්නවා මෙතනින් CI නැත්නම් මග ඇරෙනුත් 150යි 120යි මෙතන මම 80 දාලා ඒකයි වැරදිලා තියෙන්නේ right 80යි 120යි 80යි මේ කෝණේ 90යි පල්ලෙහා කෝණය x ඔය ටිකේ ඔක්කොගේම එකතුව අපි දැන් හොයාගත්තා ටිකකට කලින් කීයද 720යි කියලා. දැන් අපි මේ ටික එකතු කරමු 0යි 5යි 2යි 7යි 7යි 8යි 15යි 15යි 9යි 24න් 4 දැම්මත් දෙකක් ඉතුරුයි 2යි 1යි 3යි 4යි 5යි 540 එකතු කිරීම x සමානයි 720යි. එහෙනම් x බලන්න 720න් අඩු කරනවා 540ක් x එනවා. එතකොට 0යි 12න් 4ක් 8යි මෙතන තියෙන්නේ එතකොට 6 6න් 5ක් 1යි උත්තර එනවා අංශක 180ක් කියලා. right 180 ඇවිල්ලා තියෙනවා තිසුම්ට ඇවිල්ලා තියෙනවා බාසුරුට ඇවිල්ලා තියෙනවා සෙනෝට්ට ඇවිල්ලා තියෙනවා ප්‍රවීන්ට ඇවිල්ලා තියෙනවා. right හදා ගන්නකො අනිත් ඉක්මනට right හදාගෙන අපි අද එහෙනම් පාඩම අවසන් කරන්නයි යන්නේ. right මෙන්න මේ ටික ලියා ගන්න. 52 පිටුවේ right homework වලට ලියා ගන්න 52 පිටුවේ පුනරීක්ෂණ අභ්‍යාස. ඒකේ ඔක්කොම කරන්න හරි 52 පිටුවේ පුනරීක්ෂණ අභ්‍යාස. ඒක ගොඩාක් ලේසිම ලේසි එකක්. මම අපේ සතිය ඔක සාකච්ඡා කරන්න. 52 පිටුවේ පුනරීක්ෂණ අභ්‍යාස සහ දැන් මේ අද කරපු එක තියෙනවනේ. ඒකේ ගණන් ටිකක් තියෙනවා. පොඩි ගණන් ටිකක් ඒක නම් තියෙන්නේ. 25 එක අභ්‍යාසය. ඒක තියෙනවා 57 පිටුවේ. right 57 පිටුවේ 25 එක අභ්‍යාසය. right ඔය ටික තමයි අද homework වලට තියෙන්නේ. එහෙනම් ඔය ටික ලියාගමු. 52 පිටුවේ දෝනේ 52 පිටුවේ පුනරීක්ෂණ අභ්‍යාස. හරිද? ඊළඟට 57 පිටුවේ තියෙනවා 25 එක කියලා අභ්‍යාසයක්. අන්න ඒක. right හරිනේ? එහෙනම් අපි අදට වැඩ කටයුතු ටික අවසන් කරමු එහෙනම්. ආපහු ලබන සතියේ තමයි එහෙනම් හම්බෙන්නේ ITI ළමයිට නම් ඊළඟ ක්ලාස් එකේ තියෙන 5යි කාලට right.
එහෙනම් ඉතින් ওই ටික හදලා අපි ඊළඟ සතිය හම්බෙමු. අර ආපු නැති යාළුවන්ට මම රෙකෝඩින් එක දාන්නම්. මම පෙබරවාරි විතර වගේ ඔන්ලයින් ක්ලාස් එකට අමතරව ෆිසිකල් ක්ලාස් එකක් පටන් ගමු. එතකොට ඔයාලට ලේසියිනේ එන්න පුළුවන් කට්ටිය එන්න. ඔන්ලයින් ඉන්න කට්ටිය හැම ඔන්ලයින් එන්න. හරි එහෙනම් මට හෝම්වර්ක් ටික එවන්න ඊළඟ දවසේ ඔය වගේම එවන්න. රයිට්? රයිට්. එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි. හැමෝම එහෙනම් පරිස්සමින් ඉන්න. රයිට්? good night එහෙනම් සියලුම දෙනාට. Thank you, sir. Good night, sir. Right, okay, welcome, good night. Thank you, sir. Okay.